සුබ සන්ධ්‍යාවක් වේවා ඔබ සියලුම දෙනාට. ඉඩම් අයිතිය සඳහා වන ජනතා සන්ධානය විසින් මෙහෙවන සාකච්ඡා මාලාවක ඊළඟ සාකච්ඡාව සඳහා සහභාගී වෙනු ඔබ සියලු දෙනාම ඉතාම ආදරයෙන් පිළිගන්නවා. අපි අද මේ සංවාදය Zoom ඔස්සේ වගේම ඉඩම් අයිතිය සඳහා වන ජනතා සන්ධානයේ Facebook පිටුව ඔස්සේත් අපි සජීවීව විකාශය කරන්න බලාපොරොත්තු වෙනවා. අද දවසේ අපේ සාකච්ඡාවේ මාතෘකාව වන්නේ නාගරික ජනාවාස මහල් නිවාස සහ කොවිඩ් වසංගතය කියන මාතෘකාව ඔස්සේ තමයි අපි මේ සාකච්ඡාව අද දවසේදී මෙහෙවන්නට බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම අපි දන්නවා කොවිඩ් මේ සමය ඇතුළත ජනප්‍රිය කියමනක් තියෙනවා කොවිඩ් කියන්නේ හැමෝටම එක හා සමානව සලකනවා. ඒකේ මම හිතන්නේ එක වෙලාවක ප්‍රසිද්ධ ගායිකා මැඩෝනා බෝටිපති ගායිකාවක් වෙච්ච මැඩෝනා එක්තරා වෙලාවක ප්‍රකාශ කරනවා COVID is the great equalizer කියලා. ඒ කියන්නේ COVID කියන්නේ දුප්පත් පොහොසත් ભેදයක් නැතුව හැමෝටම එකව සලකන තත්වයකට ලෝකය ගෙනාවා කියලා එයා කියනවා. එයා මෙහෙම කියන්නේ එයාගේ ඩොලර් මිලියන ගාණක් වටින මහල් එයාගේ මාලිගාවේ ඉඳගෙන තමයි එයා මේ කතාව කියන්නේ. නමුත් ඇත්ත කතන්දරේ අපි හැමෝම දන්නා මේක කොච්චර බොරුවක්ද කියන එක. ඇත්තටම කොවිඩ් හැමෝටම එක හා සමානව සලකනවා. නැත්තම් විශේෂයෙන්ම කොවිඩ් එක එක්කෙනාට දැනෙන්නේ වෙන වෙන විදිහටද. විශේෂයෙන් මම හිතන්නේ මෙතන මේ සාකච්ඡාවට සහභාගී වෙන මමත් ඇතුළුව අපි බොහෝ දෙනෙක් පහුගිය මාස කිහිපය ඇතුළත අපි ගෙවල් වලට වෙලා ඉන්න අපිට හැකියාව ලැබුණා. සමහරවිට අපිට අපේ රැකියාවන් ගෙදර ඉඳලා කරගෙන යන්න පුළුවන්කම ලැබුණා. ඒත් එක්කම අපිට ඉඩකඩ ලැබුණා අපේ පවුලයත් එක්ක ජීවත් වෙන්න මේ ගෙවල් වල ඉඳලා ඒ පහසුකම අත්විඳමින් කටයුතු කරන්න අපි හුඟ දෙනෙකුට අවස්ථාව ලැබුණා. හැබැයි හැමෝටම මේ අවස්ථාව ලැබුණද මෙහෙම? නැත්තම් ලංකාවේ ඇතැම් පිරිසකට නැත්තම් තමන් ජීවත් වන භූමිය නැත්නම් තමන් ජීවත් වන ස්ථානයේ මත පදනම්ව මිනිසුන්ව වෙනස් කොට සැලකුවාද? ඒ උඩ මේ අපි හැමෝටම මේ කොවිඩ් පහුගිය මාස අවුරුද්ද කොහොමද දැවුනේ? ඉතින් මෙන්න මේ සම්බන්ධයෙන් ලංකාවේ එක කොටසකගේ අත්දැකීම් සම්බන්ධයෙන් විමසන්න තමයි අපි උත්සාහ කරන්නේ. විශේෂයෙන්ම කොළඹ නගරය ආශ්‍රිතව නාගරික ජනාවාස මහල් නිවාස ආශ්‍රිතව ජීවත් වෙන ජනතාවගේ අත්දැකීම සම්බන්ධයෙන් තමයි අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි හැමෝම දන්නවා සාමාන්‍යයෙන් අපි අහලා තියෙන සංඛ්‍යා ලේඛනය තමයි කොළඹ නගරයේ ජීවත් නගර සීමාව තුළ ජීවත් වෙන ජනතාවගෙන් 50%කට ආසන්න ප්‍රමාණයක් නාගරික ජනාවාස ආශ්‍රිතව ජීවත් වෙනවා කියලා. නාගරික සංවර්ධන අධිකාරියේ සංඛ්‍යා ලේඛන අනුව පවුල් 65000කට ආසන්න සංඛ්‍යාවක් මේ නාගරික ජනාවාස ආශ්‍රිතව ජීවත් වෙනවා. ඉතින් පහුගිය විශේෂයෙන්ම පහුගිය අවුරුදු 10ක වගේ ඇතුළත කාලය තුල මෙම කොළඹ නගරය නගර පුනර්ජනනීය ව්‍යාපෘතිය යටතේ විශාල ව්‍යාපෘතියක් ජයත් වුණා මේ නාගරික ජනතාව විශේෂයෙන්ම මේ අඩු ආදායම්ලාභී නිවාසවල ජීවත් වන නාගරික ජනතාව මහල් නිවාස කරා යොමු කරවන්නට. ඉතින් මේකෙදී කියපු කාරණේ තමයි මේ ජනතාව ජීවත් වෙන්නේ ඊටාම අඩු පහසුකම් සහිත මේ මහල් නිවාසවල මේ අඩු පහසුකම් සහිත ජනාවාසවල මූලික පහසුකම් නැතුව ඉතින් ඒ නිසා ඒගොල්ලන්ට වඩා හොඳ ජීවන තත්ත්වයක් ලබා දීම සඳහා තමයි අපි ඒගොල්ලන්ව මහල් නිවාස වලට යොමු කරන්න කියලා තමයි කිව්වේ. නමුත් ඇත්තටම තත්ත්වය ඒකද? මේ කියන අපි කියන මේ මොකද්ද ස්මාර්ට් සිටි එක නැත්තම් දියුණු නගරය ගොඩනැගීමේදී ඇත්තටම මේ මිනිස්සුන්ව සැලකුවේ බැහැර කළ යුතු ජනතාවක් හැටියටද? විශේෂයෙන්ම ආර්ථිකව ඉතා වටිනා ඉඩම් වල ජීවත් වන මේ ජනතාව තමන්ගේ ඉඩම් වලින් ඉවත් කර ඒ ඉඩම් අයිති කර ගැනීමේ සැලැස්මක් මේක ඇතුලේ තිබුණා. ඉතින් මේ සැලැස්ම කොහොමද මෙච්චර කාලයක් ක්‍රියාත්මක වුණේ? ඒ සැලැස්මේ ප්‍රතිඵලයක් විදිහට මේ වෙනකොට නාගරික මහල් නිවාසවලට කොටු කරපු ජනතාව මුහුණ දෙමින් ඉන්න අත්දැකීම් මොනවාද? විශේෂයෙන්ම මේ කොවිඩ් තත්ත්වයත් එක්ක මේ ලොක්ඩවුන් තත්ත්වයන් එක්ක මේ ජනතාව මේ වෙනකොට අත්දැකීමින් ඉන්න තත්ත්වයන් මොනවද කියන කාරණේ ගැන තමයි අද දවස් ඇතුළත අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ සාකච්ඡාවට අපි ප්‍රධාන අදහස් දැක්වීම සඳහා ප්‍රධාන කතිකයන් තුන්දෙනෙකුට ආරාධනා කරා. මුලින්ම ඉරෝමි පෙරේරා මහත්මිය එතුමිය පහුගිය අවුරුදු ගණනාවක් තිස්සේ විශේෂයෙන්ම නාගරික නිවාස නාගරික ජනාවාස මහල් නිවාස සම්බන්ධ මේ සිදුවෙච්ච ක්‍රියාවලිය අධ්‍යයනය කරන පර්යේෂිකාවක් ලංකාව වගේම
ඉන්දියාව ඇතුළු රටවල් කිහිපයක මේ සම්බන්ධ පර්යේෂණ කරන පර්යේෂිකාවක්. ඒ වගේම ඉඩම් අයිති සම්බන්ධ ක්‍රියාදරේ, ඒ වගේම ඉඩම් අයිති සඳහා වන ජනතා සන්ධානයේ විසින් පත් කරන ලද මහජන ඉඩම් කොමිසමේ සමාජිකාවක් හැටියට කටයුතු කරා. ඉතින් ඉරෝමි පෙරේරා මහත්මිය අපි ආදරයෙන් පිළිගන්නවා මේ සාකච්ඡාවට. ඒ වගේම අද මේ සාකච්ඡාවට සම්බන්ධ වෙනවා කොලින් පීටර් මහත්මයා. කොලින් පීටර් මහත්මයා දෙමටගොඩ සියපත් සෙවන ප්‍රජා සංවර්ධන සමිතියේ සභාපතිතුමා. විශේෂයෙන්ම දෙමටගොඩ නාගරික නිවාස මහල් නිවාස ආශ්‍රිතව ජීවත් වන ජනතාව සමග දීර්ඝ කාලයක් කටයුතු කරමින් ඒ ජනතාවගේ නායකත්වයේ දෙමින් කටයුතු කරන කොලින් පීටර් මහත්මයා මේ සාකච්ඡාවට සම්බන්ධ වෙනවා. ඉතින් එතුමාවත් අපි තාම ආදරයෙන් පිළිගන්නවා. ඒ වගේම මේ සාකච්ඡාවට සහභාගී වෙන්නට නියමිතයි පුෂ්පා ගල්හේන මහත්මිය. එතුමිය සීවලීපුර 1E ප්‍රජා සංවර්ධන කමිටුවේ සභාපතිතුමිය. එතුමිය යම් පෞද්ගලික අපහසුතාවයක් මත යම් සහභාගී වීමේ පොඩි අපහසුතාවයකින් පෙළෙනවා. නමුත් අපි බලාපොරොත්තු වෙන එතුමිය යම් මොහොතක මේ සාකච්ඡාවට සම්බන්ධ වෙන්න පුළුවන් වුණොත් එතුමියගේ අදහසුත් අපි විමසන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සාකච්ඡා මේ තිදෙනා තමයි මූලික අදහස් දැක්වීම ඉදිරිපත් කරන්නේ. ඉතින් අපි මේ සාකච්ඡාව කරන්න බලාපොරොත්තු වෙන්නේ මූලික වශයෙන් මේ තිදෙනාට පළවෙනි වටේ විනාඩි 10 බැගින් තමන්ගේ අදහස් ප්‍රකාශ කිරීමට අවස්ථාව ලබා දෙනවා. පුෂ්පා සහෝදරයට සම්බන්ධ වෙන්න බැරි වුණොත් ඉරෝමි සහ කොලින්ට අපි විනාඩි 15ක් විතර එක්කෙනෙකුට අපිට ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි ප්‍රශ්න මෙතන සම්බන්ධ වෙලා ඉන්න අයට සහ මේ Facebook ආශ්‍රිතව යම් ප්‍රශ්න තියෙනවා නම් ඒගොල්ලන්ට මේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. ඒ ප්‍රශ්නත් එක්ක අපි තව පැය භාගයක් විතර ප්‍රශ්න සහ උත්තර වටයකට යනවා. ඉතින් මේගොල්ලෝ කතා කරන අතරතුර ඔබට යම් ප්‍රශ්නයක් තියෙනවා නම් මේ මම දන්නවා මම හිතනවා ඔබ මේ Zoom chat box එකේ ඔයගොල්ලන්ගේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. එහෙම නැත්නම් Facebook comments පිටුවේ ඔබේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. කතා කරන අතර තියෙනවා නම් නමුත් ඊට පස්සේ නැත්නම් අපිට මේ තුන් දෙනාගේ අදහස් දැක්වීමෙන් පස්සේ ඔයගොල්ලන්ගේ ප්‍රශ්නය කතා කරලා අහන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම තව දුරටත් කාලය ගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම මුලින්ම ආරාධනා කරනවා ඉරෝමි පෙරේරා සහෝදරියට තමන්ගේ අදහස් දැක්වීම ඉදිරිපත් කරන්න කියලා. ඉරෝමි මූලික අදහස් දැක්වීම ඉංග්‍රීසියෙන් ඉදිරිපත් කරයි. මම මේක යම් සාරාංශයක් ලබා දෙන්නම්. ඒ වගේ මම හිතන්නේ මේකේ සාරාංශයක් දෙමළෙන් අපි මේ Facebook පිටුවේ chat එක තුල අපි සඳහන් කරනවා. ඔබ ඒ සම්බන්ධයෙන් ඔබට ඔබගේ ප්‍රශ්න ඇසීම ඉංග්‍රීසියෙන් හෝ සිංහලෙන් හෝ දෙමළෙන් අපිට මේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. So I would like to invite Iromi to start her presentation. Thank you. Thank you, Sandon. And thank you everyone for joining. I want to just talk a little bit, my initial remarks regarding what development without justice looks like. And that's what we very much have seen in Colombo and all parts of Sri Lanka over the years. But I particularly want to kind of also focus on what the COVID situation and especially the lockdowns have had on the communities that we work with and the communities that is the focus of our discussions today. So what we see in Colombo is, it's not new, this kind of, smart city, port city, urban regeneration. It's not new. It's not a new idea. This kind of planning we have, it's sort of decades long. And over the years, you see very similar sort of ideology, terminology that has been used time and time again. So this is not particularly a post-war phenomenon, but the way that people have been moved and the lack of due process, what we see in Colombo, in that sense, it is very much unprecedented. But if you look at development plans over time, you look at that same kind of ideas and sort of ambitious aspirations have kind of occurred time and time again. So whether they want Colombo to be a financial capital, whether it's around beautification, about becoming a world-class city, about urban regeneration, about smart city, it is very much a very similar trajectory that we have seen over time. What is also interesting when you look at those plans and those policies over time is the way that the urban poor or the working class poor in Colombo have been referred to. And so the way that the plans affect them has been justified, whether it's through relocation, whether it's through eviction, or whether it's in any other way that directly like sort of dispossesses people, whether it's from their housing or from their livelihoods. There's a particular way that people are
referred to that allows for governments or governments have justified in sort of impacting people in this way. So it's the same kind of terminology where, they'll be called slums or shanties or illegal, or, that their houses are derelict, or their lifestyles are immoral, or they're in underserved settlements. And we have also bought into this kind of narrative time and time again. So when the government says, that people have to be moved because either they're illegal or whether it's for their own betterment, we automatically assume that this is true. But what we will hear from people like Colin and from Pushpa today is that really isn't the case. Colombia is a lot more complex and diverse, as we know, but that level of complexity and diversity, particularly in terms of income, of class, of housing tenure, of experience, it is extremely varied. And then you have this very similar development plans across the board that dispossesses people. You can't have development in that way. It is development that will never be equitable or just. And the working class communities in Colombo are essential to the city. But what is also really important to keep in mind is that these communities are not migrants into the city. Colombo is their village. They have no other sort of village or home to go back to. Colombo is where they have lived for generations, have worked for generations, and their occupation of the land has also been recognized by the government over decades. They vote from those areas, from that house. They pay rates and taxes, and when the governments over time, or the state over time, has recognized people's occupation of the land on paper in that way, whether it's through votes or bill payments or any other kind of housing ownership or tenure mechanism, people also invest in that recognition, and that's why they build their houses over time to become permanent houses in the way that we see in Colombo. And that is also why, and the state itself has also invested in housing and other infrastructure like water, electricity, roads, sewage systems over time, which is also why in Colombo you don't see sprawling slums in the same way that you see in other parts of South Asia. And to sort of talk about the last 10 years, we've seen huge development plans that have been imagined and planned for Colombo, from big infrastructure projects to massive development projects and master plans around that, sort of refocuses the entire Western province. We see that in other parts of the country, like in Trincomalee and in Kandy. But what is also common right across these master plans is that they're really big, very expensive, very ambitious projects that also will take many, many years, sometimes even decades, to reach its full potential. But all that they're trying to do within a couple of years, preferably before the next election cycle. And that is hugely problematic from a planning perspective, because that leaves very little room for due process, particularly around consultations. So what we see in Colombo in particular is that they'll gather directly affected people, project affected communities. They'll do like a PowerPoint presentation, and then they'll tell them this is what the plan is. But there's never room for feedback. There's never room for disagreement. There's never room for communities to tell them what communities want, even though they are the people who are directly affected. And with regard to the urban regeneration project, that's what we see. We see people, at least 500,000 people will be moved to these high rises in time to come. Already about 15,000 families have been moved, and nobody asked people whether they want to live in a high rise. They just told everyone that they live in slums and shanties, but didn't look at the fact that actually the houses aren't slums and shanties. They are perfectly adequate. The data doesn't support the government narrative of it being slums and shanties, and I think Colin will also speak to that in a few minutes. But what I do want to find, the point that I want to drive home is that the government narrative is a very convenient one to dispossess people. It doesn't look at the decades of investment that the state and the people have put into, and this is what is missing in our development planning process. And it is definitely not a sustainable one. It was not sustainable before COVID, and it is definitely going to be even worse after,
I don't know what after COVID would look like, but going forward, this is definitely something that we need to shift right now. And as COVID has shifted the way that we all live, the way we work, and the way we look at our world. But like someone said, the impact of COVID, particularly the lockdowns, the impact of it has been felt hugely differently based on where you live, where you work, where you live in Colombo. And again, Colin and Pushpa will be able to talk about it some more. But what I do want to talk about from a policy perspective is that this is not sustainable. And the lockdowns in particular have showed us why it is not sustainable and why we can't look at development plans and master plans separately to things like healthy cities. We can't look at a development plan and think that it has nothing to do with nutrition, with health, with mental health. These things are all very, very much connected. And we have always known that the government and policy planners and state actors who work on various aspects of development projects, we know that they have very little understanding of the working class poor. They have very little understanding of informality and how that plays out in a day-to-day life. So you have people who have no idea about a huge segment of the public and the communities making various plans for them. And this is why due process and consultations are so important. But in the absence of it, we see what that impact is like on the ground, and the lockdown and the impact of lockdowns because of COVID, that is something that people are going to be feeling for generations to come. And when you say, when you lock down an area and you say stay at home, that it is the safest place to be, we know that it is not the same, that idea of home and safe is not experienced the same for everyone. Women feel it differently, children feel it differently, men too feel it differently. People who are, who have always worked and now have to stay at home, they feel it differently. Depending on the size of your house, you feel it differently. Whether you have a garden or not, you feel it differently. And we've seen how unequal the treatment during lockdown has also been. And I don't need to go into detail to explain more about that. For example, in more upper class areas, people are allowed to go out to exercise during lockdown. Whereas in the urban settlements where more working class poor people live, they're not even allowed to step out of their homes. And we've had incidents where the police have employed drones to go and monitor people and then arrest people who have been leaving their home. But if your house is, if you're just unable to just be in your home, and their only opportunity to get some fresh air and maybe some peace of mind is on the lane outside your house, how can that be illegal? How can that be made unlawful? And just this lack of understanding of how the urban poor live and how informality works. And that has translated from a policy issue to an actual impact that people feel every day. So most of the communities that you have in Colombo, and the government says there are 65,000 families who fall into this sort of bracket of living in urban settlements or the working class poor. These were families who were able to get by on a day-to-day basis, put food on the table, send their children to school, meet their basic needs by going to work every day, by engaging in their whatever informal livelihood activity. They were not people who needed charity, who needed handouts. They were able to meet their day-to-day needs. And then you have a lockdown and people are unable to go to work and not allowed to even sort of find any kind of income source. And then what happens? And particularly in Colombo, urban settlement, the working class poor areas, they have been under lockdown for a lot longer than the other communities have been. So then, on the guise of this being a public health issue, they are under lockdown for a long time. There is very, very inadequate support for them. The government assumes that 5,000 rupees will go a long way or is completely adequate to meet the needs of a family for a month or more. And it isn't. We all know that it isn't. But the government and also people don't consider
the longer term impacts of these kinds of lockdowns. So for example, a lot of the communities that we work with, the struggles because of the lockdowns have just not been around the inability to put food on the table. It has also been about how do we pay rent? How do we pay our utility bills? How do we pay our vehicle insurance? How do we pay school fees? How do we pay tuition fees? How do we reload the kids' phones? We see many, many, many families who are unable to send their kids to school. And, you know, these are things that will have a generational impact. This kind of debt, even if people can go to work now, they are never able to earn the money that they were not able to earn during lockdown. Employers aren't going to give them money that they didn't earn. And the informal sector doesn't work in that way. So if you lost that money, you lost it. So how are people able to pay this debt when we know so many families who have, you know, sometimes more than a lacking debt just through bills, just through rent, just through other basic needs? And like I said, these are things that have a generational impact. So going forward, we do need to think about how we can address those issues. And we also kind of need to think about all these things in a more holistic way, that development plans don't exist separately from nutrition, that this is why we need a more sort of a multidisciplinary approach to development, but we do need to address it not just from a development point, like from like a top level development perspective, but we do need to feed it in like right throughout the process. And so just to end, what I do want to say is that we can't look at development plans as just something on that we put down on paper and then we try to implement through different agencies. Infrastructure projects, food systems, mental health, people safety and security, their happiness, transport, these things are all very, very much connected. You know, a house is not just sort of bricks and mortar. And people who are also engaging in this process, whether they are planners or whether they're activists, we all have to think about who we are working with and whether the choices that we make for ourselves, whether those are the same choice that to recognize that the choices that we make for ourselves are the choices that any other person would make. So which is why, you know, we don't understand why a planner who would, you know, look at vastu, look at design, look at so many things when building their own homes, will build completely unlivable homes when they're doing housing, like low income housing. So, and these are not ways in which that we can build an equitable city. So, you know, just so, yeah, so just to end, when we can talk about laws and regulations and policies, but for cities to be really equitable and for people to be able to meet, you know, their needs and their aspirations, we have to go beyond asking for consultations, go in, you know, asking for due process. We have to think of all of this in a way with sort of spatial justice at the heart or at the center of the entire planning process, and from beginning to end. And we have to be able to commit to it. We have to be able to hold policymakers and planners and the government accountable to it and say that, you know, everyone has a right to live in this city, but it's about how people live it, how people access it, and to also actually finally, whether it's housing or roads or transport, about how people actually can access it from a day-to-day basis. You know, how can we build houses that are not just houses, but are homes, transport systems that are safe for everybody, that is affordable for everybody, public spaces that are truly public in, you know, spirit and access and in design. So let me just end there, and happy to talk, take questions at the end. Thank you. Thank you very much, Iromi. මේ මම ඉතාම කෙටියෙන් උත්සාහ කරොත් ඉරෝමි කියපු කාරණේ දලා දහසක් සිංහලෙන් දෙන්න. විශේෂයෙන්ම ඉරෝමි මතු කරන්නේ අතරම මේ කියන අපි කියන මේ ස්මාර්ට් සිටි එක නැත්නම් දියුණු නගරය ඇති කිරීමේ අදහස මෑත කාලිනව තියච්ච එකක් නෙමෙයි. පහුගිය කාලය පුරාවටම අපි මේ වෙලාවේ එකක් දකිමින් ඉන්නවා. පෝට් සිටි වේවා මේ දේවල් එක්ක. නමුත් නාගරික සංවර්ධන මෙගා සිටි මේ සියල්ලත් ඇතුලේ දිගින් දිගටම ආපු අදහසක් තමයි මේ දියුණු නගරය නැත්නම් මේ කියන ස්මාර්ට් සිටි එක ගොඩනැගීම පිළිබඳ අදහස. ඉතින් ඒ අදහසෙදී අපිට දිගින් දිගටම ලබා දීපු
පණිවිඩයක් තමයි මේ අපි කියන මේ අඩු ආදායම්ලාභී ජනතාව නැත්නම් අඩු ආදායම්ලාභී නිවාසවල ඉන්න ජනතාව මේ නගරයට ගැලපෙන්නේ නැහැ කියන වගේ අදහසක් තමයි දිගින් දිගටම රජයන් විසින් ඒගොල්ලෝ මේකට ගැලපෙන්නේ නැහැ, ඒගොල්ලෝ නොසුදුසුයි, ඒගොල්ලෝ මේකට සමහරවිට තර්ජනයක්, එහෙම නැත්නම් ඒගොල්ලන්ට වඩා හොඳ නිවාස අපි ලබා දෙන්න ඕනේ මේ කියන අදහස තමයි දිගින් දිගටම රජයන් මතු කරමින් හිටියේ. ඉතින් බහුතරයක් වෙච්ච අනික් ජනතාවත් මේක ඇත්ත කියලා තමයි පිළිගන්නේ. විශේෂයෙන්ම කොළඹ නගරය තුල ඉන්න මේ අඩු ආදායම්ලාභී ජනතාව ඒ තැන් වලින් ඉවත් කරන්න ඕනේ කියන අදහස දිගින් දිගටම ස්ථාවර කරමින් හිටියා. නමුත් මේක ඇත්තටම ඇත්තද? අපි ඇත්තටම බැලුවොත් මේ අඩු ආදායම්ලාභී කියන ජනතාව ඉරෝමි කියන්නේ කියන කාරණය ඇත්තටම මේගොල්ලෝ මේ කියන එක හා සමාන ජනතාවක්ද? නමුත් අපි දන්න කාරණා තමයි කොළඹ නගරය තුල විශේෂයෙන්ම ලෝකයේ අනිත් රටවල් එක්ක බලනකොට අපි කියන මුඩුක්කු ඒවා ඒ වගේ සංකල්පයන් එක බලනකොට කොළඹ නගරය තුල තියෙන මේ ජනාවාස වතු ඒවා එවැනි ඒවල් නෙමෙයි. ඒ නිවාස වලට මිනිස්සු ජීවිත කාලයක් ආයෝජනය කරලා තියෙනවා. මේ නිවාස විවිධාකාරයි. ඒ ජීවත් වෙන ජනතාවගේ පසුබිම් විවිධාකාරයි. ඉතින් මේගොල්ලෝ ඔක්කොම එක ගොඩකට දාලා සම්පූර්ණ මේකෙන් ඉවත් කරලා වෙන තැනකට ගෙනියන්න පුළුවන් කියන තර්කය කොළඹ වගේ නගරයකට ගැලපෙන්නේ නැහැ කියන එක තමයි කියන්නේ. විශේෂයෙන්ම මේ මිනිසුන්ගේ ආයෝජනය අනේ තැන් වලට තියෙනවා. ඒ මිනිස්සු තමන්ගේ ජීවිත කාලය ඇතුලේ පරම්පරාවන් ඇතුලේ ඒ නිවාස වලට ආයෝජනය කරලා තියෙනවා. ඉතින් මේ සිසි දෙයක් නොසලකා හරිමින් ඔවුන්ව ගෙනිහිල්ලා මේ කියන මහල් නිවාස වලට ගාල් කිරීමේ සැලැස්මක් තමයි මේ වෙනකොට ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මේ ක්‍රියාවලිය ඇතුලේ කොයි වෙලේවත් මේ මිනිස්සුන්ට ඕනේ මොකක්ද? ඒගොල්ලන්ට අවශ්‍ය කොයි වගේ නිවාසයක්ද? ඒගොල්ලන්ගේ ජීවන වටපිටාවට මේක ගැලපෙනවද කියලා කිසි ආකාරයකින් ඔවුන් අදහස් දැක්වීමක් අදහසක් ඔවුන්ගේ අදහස් ලබා ගැනීමක් සිදු වුණේ නැහැ කොයි වෙලේවත්. ඉතින් හැමතිස්සෙම අර අදහස තිබුණේ අපි මේගොල්ලන්ට හොදක් කරන්නේ එහෙනම් මේගොල්ලෝ අපිට එකඟ වෙන්න ඕනේ කියලා ගිහිල්ලා මේ මහල් නිවාස වලට දාන එක තමයි සැලැස්ම උනේ. ඒ වගේම විශේෂයෙන්ම මේ නාගරික සැලසුම් කියන එක ඉරොම කියන වගේ ඒක දීර්ඝ කාලීන වැඩක්. සියලු දෙනාගේටම ගැලපෙන ආකාරයට දිගු කාලීන සැලැස්මක් ඇතුලේ ක්‍රියාත්මක කරන්න ඕනේ වැඩ. නමුත් හැමතිස්සෙම ආණ්ඩුවල උත්සාහය වුණේ මේක කොහොමද මේ කෙටි කාලයක් ඡන්දයට කලින් කොහොමද මේක ඉවර කරන්න කියන කාරණේ. ඒකත් එක්ක මේ ජනතාවගේ අදහස් විමසීමට ඇත්තටම කාලයක් ලැබුණේ නැහැ. ඉතින් මේක ඇතුළත මේ ඉරෝමි කියන්නේ ඉතින් මේ මිනිස්සුන්ගේ අදහස් විමසීමකින් තොරව ඒගොල්ලන්ගේ අවශ්‍යතාවයන් ගැන සැලකීමකින් තොරව ඔවුන්ගේ ජීවනෝපායන් ඔවුන්ගේ ජීවන රටාවන් පිළිබඳ අදහස් දැක්වීමකින් තොරව ඔවුන්ව ගිහිල්ලා මහා නිවාසවල සිරකිරීම නිසා මේ වෙනකොට ඒගොල්ලෝ විශාල ගැටලු රාශියකට මුහුණ දෙනවා. අපි ඊළඟට කොලින්ගෙන් ඒ අදහස් දක්වන්න බලාපොරොත්තු අපි අදහස් විමසන්න බලාපොරොත්තු වෙන්නේ ඒ සම්බන්ධයෙන්. ඒ වගේම විශේෂයෙන්ම අපි කියන මේ කාලය තුල මේ නිවාසවල සිටීම ඇතුලේ ඔවුන් මුහුණ දෙන අත්දැකීම ඒ වගේම මේ කොච්චර වෙනස් කොට සැලකීමක් සිදු වෙනවා. අපි දන්නවා සමහරලාට මධ්‍යම පාන්තිකෝ ඉහළ මධ්‍යම පාන්තික ඉහළෝ මධ්‍යම පාන්තික පවුල්වල අයට සමහරලාට එළියට ගිහිල්ලා ව්‍යායාම් කරන්න මේ දේවල් වලට ඉඩ ලබා දුන්නා. නමුත් අපි දන්නවා වතු වල ජීවත් වෙන සමහර මිනිස්සුන්ට තමන්ගේ ගෙවල් වලින් ඇවිල්ලා පාරට වෙලාවත් ඉන්න දුන්නේ නැහැ. සමහරලාට මේ මිනිස්සුන්ට ගොඩක් වෙලාවට තමන්ගේ ගෙවල් ඇතුලේ ජීවත් වෙන්නත් බෑ. ඒ වගේ වෙලාවට ඒගොල්ලෝ විවේක නැත්නම් අඩුම ගානේ කියන්නේ රස්නින් මිදෙන්න හරි ඒගොල්ලෝ පාරවල් වලට එන්නේ. නමුත් අපි දන්නවා ඩ්‍රෝන් පාවිච්චි කරමින් පොලිසිය යොදවමින් මේ මිනිස්සුන්ව තමන්ගේ පාරවල් වලට එන්නවත් අවස්ථාව ලබා දුන්නේ නැහැ. ඉතින් කොච්චර වෙනස් කොට සැලකුවාද? ඒගොල්ලන්ගේ පහසුකම් සම්බන්ධයෙන් කොච්චර මේ සම්බන්ධ සැලකීමට දැක්වුවාද? මේ කියන කාරණා ගැන තමයි ඉරෝමි මතු කරේ. අවසාන වශයෙන් අපි තව ටිකක් ඉස්සරහට ඒ ගැන නැවත කතා කරමු. අපි කියන දියුණු නගරයක ඒ නගරයේ ජීවත් වන ජනතාවගේ අවශ්‍යතාවයන්, ඒ නගරයේ ජීවත් වන ජනතාවගේ බලාපොරොත්තුන් සම්බන්ධයෙන් සැලකිලිමත් වන නගර සංවර්ධනයක්. පොදු අවකාශයන් සැබෑ පොදු අවකාශයන් වෙච්ච සංවර්ධනයක් සම්බන්ධයෙන් වඩා වැඩිපුර හිතන්න ඕනේ කියන එක තමයි ඉරෝමි මතු කරේ. අපිට තවදුරටත් මේක ඉස්සරහට සාකච්ඡාවට ගන්න පුළුවන්. මම ඊළඟට මේ සාකච්ඡාවට ආරාධනා කරන්නේ කොලින් සහෝදරයට. කොලින් පීටර් සහෝදරයා දෙමටගොඩ සියපත් සෙවන ප්‍රජා සංවර්ධන සමිතියේ සභාපති. ඉතින් කොලින් සහෝදරයාට සෑහෙන අත්දැකීමක් තියෙනවා පෞද්ගලික කාලය තුල විශේෂයෙන්ම මේ නාගරික ජනාවාසවල ඉඳලා මහල් නිවාසවලට යාමට බල කෙරුණු ජනතාවගේ අත්දැකීම් සම්බන්ධයෙන්. ඉතින් මම ආරාධනා කරනවා කොලින් සහෝදරයාට මේ අදහස බෙදා ගන්න කියලා. Thank you, Mr. Sandon.
good evening everyone. සුබ ඇත්තටම මේ මං ගැන කටියෙන් මං කඩට කියන්නම්. අර ඉරෝමික්ස් කිව්වා වගේම තමයි අපි ඇත්තටම හිටියේ ඉස්සර ඔයගොල්ලෝ ඔක්කොම දන්නවා ඇති කොළඹ zone වල හිටියේ. කියන්නේ SSC ground එකේ විද්‍යාමාවත පාරයි Chinese embassy එක පිටිපස්සේ එතන තියෙනවා ලොකු ඉඩම් කෑල්ලක් තිබ්බා. ඒක තමයි ඉස්සර කියන්නේ තාරවත්ත කියලා. ගොඩක් දෙනෙක් දන්නවා, සමහර කට්ටිය දන්නේ නැහැ. හැබැයි කොළඹ මතේ තිබ්බ එකම මත්ත ඒක තමයි. එතකොට අපි දැන් සියපාස්සේ වෙන දෙම්බඩකොට හිටියට සෑහෙන ප්‍රශ්න වලට අපි මුහුණ දීලා තියෙන්නේ. ඒ අපේ මිනිසුන්ට දන්නවා. එතකොට ඒ අපි වතු වල හිටියට මිනිස්සු තමන්ගේ ඉන්කම් සෝර්ස් එක වෙලා තිබ්බේ ඒ අවට තිබ්බ දැන්. ඒ කියන්නේ ත්‍රී විල් දිව්වා, කඩ කරා, ඒ කියන්නේ බිස්නස් කරා, තමන් තමයි කියන්නේ දවසේ වේදමට මොකද්ද කරන්න ඕනේ ඒව තමයි කරේ. හැබැයි සතුන් හිටියා. සමහර බේසික් ෆැසිලිටිස් නැති වෙන්න පුළුවන්. ඔය ටොයිලට් ප්‍රශ්න, වොෂ්රූම් ප්‍රශ්න තිබ්බා. ඒත් ඒ වලට විසඳුමක් දෙනවා කියලා අපිව ගෙනල්ලා ඒ කියන්නේ ෆ්ලැට්ස් වල සාමාන්‍යයෙන් මේක අපි මම නම් පර්සනලි දන්නේ දැන් ගෙනල්ලා අර වැලිකඩ බන්ධනාගාරයට ඉක්වල් ෆ්ලැට් එකක් කියලා ප්‍රිසන් එකේ තමයි අපි දාලා තියෙන්නේ. නැත්ත කියන්නේ. ගොඩක් දෙනෙක් දන්නේ නැහැ ඔය සමහර යාළුවෝ අපිට කතා කරලා කියනවා මේ ෆ්ලැට්ස් වල ගෙවල් නැද්ද? ඒ මානවා. අපි ඒගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ කවදාත් මේ වගේ ෆ්ලැට්ස් වලට එන්න එපා. ආවොත් ජීවිතයක් කියන එකක් නැහැ. දැන් අපි අර වගේ තැන්වල ඉඳලා අපි ඇත්තම කොළඹතේ ලෑන්ඩ් පර්චේස් එකක් ගත්තාම දැනට කෝටි 2ක් විතර යනවා. ඒක කරන්නේ ඒ ඉන්න එතන ඉන්න කට්ටිය. ඒක තමයි සාමාන්‍ය නාගරික නිවාසවල කියන්නේ ෆ්ලැට්ස් වලට දාන එක ප්‍රධානම හේතුව මේ අපේට ආදරෙන් ඔය ඉන්න නිලධාරීන් අපිට ආදරෙන් දානව නෙමෙයි. එතන තියෙන වටිනාම ඉඩම්. එතන තියෙන ඉඩම් ටික ගන්න තමයි. සාමාන්‍ය කියනනම් දන්නවනේ කොළඹතේ ඉඩමක් පර්චේස් එකක් දැන් කෝටි 2ක් විතර එකටත් වැඩි වටිනවා. එතන කොහොමාරි ගෙවල් 180ක් වගේ තිබ්බා. එතන ප්ලෑන් කරලා තිබ්බේ. ඒ කියන්නේ තමන් කියවේ අම්බ කරන සල්ලි වලින් ගෙවල් හදගෙන තට්ටු දෙකේ ගෙවල් හදාන අපි මේට මිනිස්සු එතන කිසියම් ප්‍රශ්නයක් නැතුව තිබ්බේ. අපි කාටත් අපි රික්වෙස්ට් කරෙත් නෑ අපිට ගෙවල් ඕනේ අපිට ෆ්ලැට්ස් ඕනේ. අපි කවදාත් අපේ පාඩුවේ අපි ජීවත් වුණා. මෙතන ගොඩක්ම ඔය ප්‍රශ්නලා තිබ්බේ ඔය ඉස්සල්ලාම් ප්‍රශ්න මතුනේ ඔතන අපි හිටපු එක ඔය ඔතන කියනවා නම් සාමාන්‍ය කියන ඉහළ පැලැන්තියේ මිනිස්සු ඉන්නවනේ එතන. ඒගොල්ලන්ට ප්‍රශ්නයක් කියලා තිබ්බා. මොකද එතන ස්කූල් වලට ගියේ අපේ ළමයි ගියේ ලොකු ස්කූල් වලට. එතන තිබ්බේ. එතකොට ඒගොල්ලන්ට ඔක්කොම ඕන්ලා තිබ්බා. මම කතා කරන්නේ අපේ එතන තිබ්බ ප්‍රශ්න ගැන. එතකොට ඒ වෙන ප්‍රශ්න තිබ්බ නිසා තමයි අපේ සමාජයෙන් කොන් කරන්න මොනවක් කියලා තිබ්බා. ඒක තමයි කරේ. ඒ කියන්නේ අදාළ දන්නවා ඇති ඔය ගොඩම කරන්නේ වීඩියෝ එකන්නේ. එතකොට ගලන් ආවා අවුරුදු ගානක් තිස්සේ try කරා අපි එතනින් දාන්න. හැබැයි ඒක අන්තිම මොහොත වෙනකන් අපිව එතනින් අයින් කරගන්න බැරුව ගියා. මොකද ඔතන අපි අපේ ඇත්තටම අපේ ඩීට්ස් තිබ්බේ නැහැ. හැබැයි අපේ කලින් හිටපු කට්ටිය අපේ ආච්චිලා ඔය නන්දලා ඔය හිටපු කට්ටිය ගෙවල් 180ක් එතන ඉන්නවා කියන්නේ පොඩි ගණන් නෙමෙයි. ඒතර ඒ කාලේ ඉඳන් මේගොල්ලන් try කරා ඩීට්ස් ගන්න ඔය නගර සභාවට ගිහිල්ලා වරිපණම් ගෙවන්න. හැබැයි කිසිම ආයතනකින් අපිට ඒ chance එක දුන්නේ නැහැ. මොකද ඒවැනි ඩීට් එකක් දුන්නොත් ඕවාරියේ ඒ ඉඩම් වලින් කවදාවත් අපිව අයින් කරන්න බෑ කියලා ඒගොල්ලන් ඒ කාලේ ඉඳන් දැනන් හිටියේ. හැම වෙලේම කරේ අලුතෙන් ආණ්ඩු මාරු වෙද්දී ඒගොල්ලන් කරේ හැම වෙලේම අපිවත් කරන්න. අන්තිම මොහොතේ කොහම හරි ඒගොල්ලන් අපේ ඇතුළේ ප්‍රශ්න ඇති කරලා ඔය සාමාන්‍ය ඒගොල්ලන් කරන දෙයක්. මිනිස්සුන්ව බය කරලා ඒම තමයි අටුව ගෙනල්ලා මේ දැම්මේ. දැන් මේක ඇත්තටම ආවට පස්සේ දැන් අපි ඉන්න ෆ්ලැට් එක 105 වෙන කිනේ ෆ්ලැට් එක. 105 වෙන બ્લોක් එකේ තියෙනවා બ્લોක්ස් 3ක්. ඒ બ્લોක්ස් 3 ගෙවල් තියෙනවා 100ක්. අපිට එන්න කලින් මෙතන තිබ්බා මීදු සෙම්පුර. ඒ කියන්නේ සාමාන්‍යයෙන් දන්නවනම් දෙමළොට ෆ්ලයිಓවර් එක ගාව තියෙනවා රේල්වේ ස්ටේෂන් එකත් එක්ක ඇතුළට යන පාරේ තමයි අපි ඉන්නේ. මෙතන ගෙවල් තියෙනවා 1500කට ආසන්න තියෙන පවුල් තියෙනවා 2300ක් අතර පවුල් තියෙනවා. මොකද එක ගෙවල් එක දැන් අරේ අපි වතු වල හිටියාට තට්ටු ගාලානේ තිබ්බේ. එතකොට පල්ලෙහා පවුලක් ඉන්නවා උඩ පවුලක් ඉන්නවා. හැබැයි ඒෙන් ආපු ගෙවල් ගොඩක් දෙනෙක්ට ඒ ගෙවල් දෙකක් හම්බුන්නේ නැහැ. එතකොට ඉන්නේ මේ වෙන ගෙවල් වල තමයි ඉන්නේ. දැන් මේ අපේ ෆ්ලැට් එක ගත්තොත් අපේ අතන තහරවත්තේ ඉඳන් ආපු කට්ටිය 108ක් මෙතන ඉන්න 108ක් 180ක් ගාණක් ඉන්නවා. එතරම් ගෙවල් දෙන්න බෑ කියලා. ඒ කියන්නේ ගෙවල් දෙකක් බෑ ගෙවල් තුනක් දෙන්න බෑ කියලා. ඒ කියන්නේ ෆෝස්ට්ලි කරපු කට්ටියක් සමහර කට්ටියක් ඉන්නවා අපේ සාලමුල ෆ්ලැට් එකේ. ඉතින් ඒ වගේ අනිත් කට්ටියක් ඉන්නවා ෆයිට් කරලා නඩු වලින් දෙනපු කට්ටිය ඒ යුඩිකත් එක්ක ෆයිට් කරලා නඩු ගණු කරලා ඒ වලින් දෙනපු කට්ටිය සාමාන්‍ය කට්ටියක් මේක ඉන්නවා. ඉතින් ඒ වගේ මෙතන ගෙවල් 2000ක් විතර තියෙනවා. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ ආර්ථික දැන් මේගොල්ලන් ඇමරිලියම කියන්නේ ඔය
කොළඹ ඩෙවලප් කරලා ගන්න ඕනේ කියලා. කොළඹ ඩෙවලප් කරලා ගන්නේ බිල්ඩින්ග්ස් වලින් ගන්නේ. මිනිසුන්ගේ ජීවිත වලින් නෙමෙයි. අපි ඇත්තටම අපේ ඉන්කම් සෝස් අපි හිටපු තැන් වලක අවුරුදු ගාණක් අපි කඩ කරලා ට්‍රී බිල් දුවලා එහෙම ඉඳලා දැන් මෙතනට ගෙවල් 2000 ගෙවල් පවුල් 1500ක් කියමුකෝ. පවුල් 1500කින් කොහමද මිනිස්සු තමන්ගේ ආදායම උපයාගන්නේ? දැන් ඇත්තටම ගන්නවා නම් අපේ මුළු මෙතන ඉන්න සාමාන්‍ය ජනගහනයෙන් 80% විතර තමන්ගේ ඉන්කම් සෝස් එක වෙලා තියෙන දවසේ. ඒ කියන්නේ ඒගොල්ලන් බිස්නස් කරනවා, එක එක තැන් වලට යනවා, ඒ කියන්නේ තමන්ගේ ඒ කියන්නේ දවසේ පඩියට තමයි වැඩ කරන්නේ. එතකොට දැන් අර වගේ කොවිඩ් වගේ ලොකු ප්‍රශ්න ආවන් පස්සේ අපිට ඒ වලින් බේරීමක් නැහැ. මොකද මෙතන ඉර කරනවා, ලොක්ඩවුන් කරනවා, ඊට පස්සේ ලොක්ඩවුන් කරාට පස්සේ ඇවිල්ලා බලන්නේ නැහැ. ඒ වගේ සෑහෙන ප්‍රශ්න වලට තමයි අපි මුහුණ දීලා තියෙන්නේ. අනිත් එක ඇමෙලිම ඔය කතා කරනවා මේ අපිට දැන් ටැග් එක ගාලා තියෙන්නේ අඩු ආදායම් ලාභින් කියලානේ. අඩු ආදායම් ලාභී ඒගොල්ලන්ගේ ජීවිත සංවර්ධන කරන්න ඕන නිසා තමයි ඒගොල්ලන් ගෙනල්ලා අපිව මේ දාලා තියෙන්නේ. ඇත්තම කතාව අඩු ආදායම් ලාභී කියනාට අපි හිටපු තැන් වල ලස්සන හිටියා. ලස්සන ජීවිතයක් අපි ගත කරා. මේ ඇවිල්ලා දැන් අපි ඇත්තටම කොළඹ අතේ ඉඳන් මෙතනට ඇවිල්ලා අපේ ඉන්න ෆ්ලැට් එකේ හැමෝම රුපියල් 3000 ගෙවන්න ඕනේ අපි ඉන්න ගෙවල් වලට. ඒ කියන්නේ අපි ඉඳලා ආපු තැන් වල කියන්නේ කොළඹ අතේ ඉඳන් ඇවිල්ලා අපි මේ වලට 3000 ගෙවන්න ඕනේ. ඒ දවස්වල මේ වලට කතා කරන්න කවුරුත් හිටියේ නැහැ. ඇයි බය කරලා අපිව ගෙනල්ලා මෙතෙන්ට දැම්මේ. දැනුත් එහෙමයි. සමහරලට අවශ්‍යදී අපේ ගෙදර වතුර කපන්න පුළුවන්. ඇයි කතා කරාම ඇවිල්ලා ඒ වගේ වැඩ කරනවා මේගොල්ලන්. ඒ නිසා මේ පැත්තෙන් එක්කෙනෙක්වත් කතා කරන්නේ නැහැ. දැන් මේක මම කතා කරන්නේ සමස්ත ඒ කියන්නේ කොළඹ තියෙන සියලුම දැන් ගොඩක්ම ගත්තොත් මේ දෙමටකොඩ ෆ්ලැට්ස් තියෙනවා, වනාතමුළු ෆ්ලැට්ස් තියෙනවා, ඊට පස්සේ මෝදර ෆ්ලැට්ස් තියෙනවා, සාල්ලම වල කොළන්නා ඒ වැනි දැන් බ්ලොක්ස් ගාලා තියෙන්නේ. ඒ වෙන තියෙන සියලුම මිනිසුන් ගැන තමයි මම කතා කරන්නේ. එතකොට දැන් අඩු ආදායම් ලාභින් කියලා ටැග් එක ගැහුවට පස්සේ නිවුස් වල කියනවා අපි ලොක්ඩවුන් කරනවා මේ ඒරියා දෙමටකොට මේ දවස් නම් මේ දවසේ මේ ලොක්ඩවුන් කරනවා. ලොක්ඩවුන් කරාට පස්සේ ලොක්ඩවුන් කරනවා කියලා. හැබැයි අඩු ආදායම් ලාභින්ට දෙන්න ඕනේ. ඒ අදාළ රුපියල් 5000 දෙන්නේ නැහැ. අපිව කපනවා. බඩුමලු ටික එන්නේ නැහැ. ඒව දෙන්නේ නැහැ. බඩුමලු දෙන්න කිව්වොත් දෙන්නේ එක ෆ්ලැට් එකකට ගෙවල් 300ක් ඉන්නවනම් 20යි දෙන්නේ. 20ක් දීලා අපි දුන්නා කියලා ඒගොල්ලන් ෂේප් එක ගන්නවා. මේ වෙන්නේ සෑහෙන ප්‍රශ්න මේ ෆ්ලැට්ස් වල තියෙනවා. සෑහෙන ප්‍රශ්න දන්නේ නැති ප්‍රශ්න. දැන් අපිට ඒ කාලේ ඒ ඉඳන් එද්දි කිව්වේ ඔයගොල්ලන්ට CCTV කරලා දෙන්නම්, ස්ට්‍රීට් ලයිට් දාලා දෙන්නම්, ජිප් දාලා දෙන්නම්, ඔයගොල්ලන්ට ලස්සන ජීවිතයක් ගත කරන්න පුළුවන්. ළමයින්ට ස්කූල් ප්‍රශ්නයක් නැහැ. හැම දෙයක්ම දෙන්නම් කියලා තමයි මේ එක්කන් ආවේ. හරියට මේ කරන්නේ බිස්නස් එක. අපිව ඒ ගෙනල්ලා මේ දාලා අපි මෙන් 3000 ගෙවන්නත් ඕනේ. ඊට පස්සේ අපි තිබ්බ ලෑන්ඩ්ස් ටික ඒගොල්ලන් ගන්න අරන් ඩෙවලොප් කරනවා කියලා කියනවා. හැබැයි ඒ වලින් වෙන්නේ රට දිනවනවාද කියලා මට කියන්න බෑ. හැබැයි අයින්සක මිනිස්සු මේම ගියොත් ලංකාව කවදාවත් ඩෙවලොප් වෙන්නේ නැහැ. හැමදාම වෙන්නේ මේම තමයි. ලංකාවේ තියෙන කොළඹ තියෙන ලොකුම ප්‍රශ්නේ මේක තමයි. මිනිසුන් ගැන හිතන්නේ නැති මිනිස්සු. අපි කවදාවත් අපේ මිනිස්සුන් දැන් කරලා තියෙන කොන් කිරීමක් කරලා තියෙන සමාජයෙන්. ඒක තමයි ඇත්තම කතාව. දැන් අපි try කරන්නේ අපි හැමදාම මේවල ඉන්න අපි try කරන්නේ අපේ තාසාවල් තියෙනවා. අපි ලස්සනට අපේ ළමයි උගන්වලා අපි ඉගෙනගෙන කවදාරි අපිත් ගයක් කරා අරගෙන අපිට ආසයි ලෑන්ඩ් එකත් එක්ක තියෙන ගයක් හදන්න. මම දැනුත් මේ අපේ කට්ටියට ඇඩ්වයිස් කරන්නේ මේ වෙලේම ලස්සනට ළමයින්ට උගන්වන්න. අපිත් ආසයි. හැබැයි මේ ඉන්න මිනිස්සු මොකද මේ ඉන්න නිලධාරීන් මේ ඉන්න දේශපාලන ඔක්කොම මොකද්ද කරන්නේ? අපිව කොන් කරනවා. දැන් මෙතනට ආවිල්ලා දැන් අපි අතන කොළඹ අතේ දන්නවනේ කොළඹ අතේ නම් කියන්න ඕනේ නැහැ තියෙන ස්කූල්ස් ඉන්න ඕන තරම් ලොකු ස්කූල් තියෙන්නේ. ඒවල ගිය ළමයි දැන් අපිට යන්න සිද්ධ වෙලා තියෙන්නේ මෙතන කොළඹ අතේ තියෙන කොළඹ 9 තියෙන ස්කූල් වලට. ඇයි මෙතන ඉඳලා අතන්ට ගන්න නැහනේ. grade 1 application එක දැම්ම ගමන් ඉස්සර ටක් ගාලා අපිට chance එක හම්බ වෙනවා. දැන් දුර වැඩි කිලෝමීටර් 4ක් විතර තියෙනවා කියලා කපන. අන්න ඕක තමයි මේන්න නිලධාරීන්ට ඕන වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපි වගේ මිනිස්සුන් අපි වගේ ස්ලම්ස් වල අපි වගේ වතු වල ඉන්න මිනිස්සුන්ව කොන් කිරීමක් මේ කරලා තියෙන්නේ. ඇත්තටම කියනවා නම්. සමහර මේ දැන් අවුරුදු 3මාරක් අපි මේ ෆ්ලැට් එකට ඇවිල්ලා අවුරුදු 3මාරක් අද වෙනකන් කිසිම නිලධාරියෙක් ආවේ නැහැ අපිව බලන්න. අද වෙනකන් මේ ඇත්ත කතා කරන්නේ. ඇවිල්ලා ඕන කෙනෙක් එක්ක ආවේ ෆ්ලැට් එකේ ඕන බ්ලොක් මේ දෙන්න එකම බ්ලොක් එකේ ඇවිල්ලා බලන්න. අද වෙනකන් කිසිම නිලධාරියෙක් ඇවිල්ලා බැලුවේ නැහැ අපිට තියෙන ප්‍රශ්න. එක්සැම්පල් කියනවා නම් ඔය ගිනි නිවන මේව තියෙනවානේ ගිනි නිවන ඔය ටැංකියම තියෙනවානේ අවුරුදු 3මාරක් තිස්සේ තාමත් තාලා තියෙන්නේ. ඇයි ඒවා අයි කරලා තියෙනවා. ඒව කරලා තියෙන බොරු වැඩන්නේ. අයි කරලා තියෙනවා. ඒවා අරගෙන අපි ආපු පළවෙනි දවසම ඒවා අරන් රොක් කරලා තියෙන්නේ. ඇයි ඒවා අයින් කරාම කියලා ඇව්වම කියනවා අපේ කට්ටිය හොරකම් කරනවා.
ඉතින් අපේ කට්ටියම හොරකම් කරලා යනවා නම් මොකටද ඒ වයින් කරන්නේ? අපේ මිනිස්සු එහෙම කවදාවත් කරන්නේ නැහැ. අපේ මිනිස්සු ඔය නැති බැරි කමට කරොත් යරන්න අපිත් ආසයි අපේ ගෙවල් ලස්සනට තියාගන්න. ඒත් අපේ ඔය තියෙන්නේ තනිකර අතන ඉඳලා ගෙන සුද්ධ කරලා ගෙනල්ලා අපිව මෙතනට දාලා මෙතන අපිව නැති කිරීම තමයි මෙතන කරලා තියෙන්නේ. මේම ගියොත් ලංකාව කවදාවත් හැදෙන්නෙත් නැහැ. කොළඹ කවදාවත් සංවර්ධනය වෙන්නේ නැහැ. පෝර්ට් සිටි නෙමෙයි මෙගා සිටි මොන ආවොත් ලංකාව කොළඹ අපි වගේ නැහැ. ඩෙවලොප් වෙන්න ලංකාව ඉකොනොමික් පැත්තෙන් ඩෙවලොප් වෙන්න ඕනේ අපි වගේ මිනිසුන්ගේ. අපි ඉස්සරහට ගියොත් තමයි අපේ මිනිස්සු ඉස්සරහට ගියොත් තමයි අපේ ඉන්කම් එක වැඩි වුණොත් තමයි ලංකාව දිනු වෙන්නේ. ඊට අමතරව ඔය එක එක රජ වලින් ණයට අරගෙන ඒවා කරගෙන කරලා වැඩක් නැහැ. දැන් අපේ ටැක් කරලා තියෙන්නේ අඩු ආදායම් ලාභෙන් කියලා. කවදාවත් අපිට රුපියල් 5000 හම්බෙලා නැහැ. රුපියල් 5000 හම්බුනේ පළවෙනි ලොක්ඩවුන් එක දාපුවා. ඒ කියන්නේ පළවෙනි ලාස්ට් ඉයර් වේව් එකෙන් තමයි අපිට හම්බුනේ මේ 5000. ඒකත් අපි ඉල්ලලා. ග්‍රාම සේවකලා ඉන්නේ මේ පැත්තේ සමුද්‍ර නියාමක නැහැ කපනවා. මිනිසුන්ට කපනවා. ඒ කියන්නේ කපනවා කියන්නේ රුපියල් 5000 පාස් වෙලා තිබුත් කපනවා. ඒ වගේ සෑහෙන කවුරුත් ඇවිල්ලා බලන්නේ අපි කරන්න ඕනේ අපි ඉන්ෆෝම් කරන්න අපි කම්ප්ලේන්ට් කරන්න ඕනේ හැම තැනටම කරලා තියෙන්නේ. අපිට කිසිම සාහනයක් නැහැ මේ. ඇත්තටම කියනවා නම් ඔය අපිට උදව් කරනවා. ඔය එරොමීස්ලා වගේ කට්ටිය තමයි අපිට උදව් කරන්නේ. දැන් මොනවද උදව් කරන්නේ? වෙන කවුරුත්ම නෙමෙයි අපිට උදව් කරන්නේ. අපි ඒ වලින් තමයි අරන් යන්නේ. දැන් ඇත්තම රුපියල් 5000ක් දෙන්න දුන්නා කියමුකෝ. අපි රුපියල් 3000ක් ගෙවන්න ඕනේ මාසෙට. රුපියල් 3000ක් ගෙවන්න ඕනේ. හැම මාසෙම මුණාව ලොක්ඩවුන් නෙමෙයි ආයෙත් බෝම්බ ගැවුවොත් හරි කමන්නේ රුපියල් 3000 අනිවාර්යෙන් ගෙවන්න ඕනේ. මාසෙ 30 වෙනිදා වෙද්දි බිල්ල ගෙනවා. ලාස්ට් මන්ත් 30 වෙනිදාදී උඩකින් බිල්ල ගෙවනවා. ඉතින් එතන ඒකට පස්සේ ඒකට ඇරියස් තිබ්බම අපි මිනිස්සුන්ට ගෙවන්න අමාරුයි. රුපියල් 3 කියන්නේ රුපියල් 25000ක් මාසෙට පඩියක් කරගන්න රුපියල් 25000ක් කියන්නේ දවසේ ආදායමක් කරේ මාසෙට ගත්ත රුපියල් 25000ක් විතර එනවා. ඒකෙන් රුපියල් 3000ක් ගෙවුවට පස්සේ මාසයක් ලොක්ඩවුන් වෙලා ගෙවුවට පස්සේ අනිත් ඒවා ළමයින්ට කන්න බොන්න දෙන්න මොනවද? ඩේටා වලට යනවා. දැන් මේව ඔන්ලයින් කියලා අපේ ළමයි සමහරලාට ඔන්ලයින් ක්ලාස් කරන්නේ එළියට ගිහිල්ලා. ඇයි මේවල කවරේජ් නැහැ. තට්ටු 14 ඉඳන් සමහරවිට පල්ලයට එනවා ලිෆ්ට් එකෙන් බෑලා කෝල් එක ගන්න. ඇයි කියලා කෝල් එක ගන්න කවරේජ් නැහැ. ඒ වගේ සෑහෙන ප්‍රශ්නකට මේ අපි මුහුණ දෙලා තියෙන්නේ. මොකක් ඒ කියන්නේ අනිත් පැත්තේ ඔය අයිතිවාසිකම් තියෙනවානේ මිනිසුන්ට කියන්නේ බේසික් අයිතිවාසිකම් ඒගොල්ලන් කියන්නේ කතා කරන්නේ ඔය টয়ලට් ඔය වොෂ්රූම් තියෙන්න ඕනේ කියලා. දැන් අපේ ගේකට ඇවිල්ලා බැලුවොත් බලන්න ෆියුනරල් එකක් වුණාට පස්සේ කොෆින් එකක් ගන්න බෑ. කොෆින් එකක් ගන්න ඉස්සෙල්ලා තියෙන ජනලේ කඩන්න ඕනේ. එහෙම ජනලයක් නැත්තම් මේම අරහාට කොෆින් එක මේම ගන්න අපේ මිනිස්සු මේම සාමාන්‍ය කොෆින් එකක් ගන්න මේම ඇතුළට ගන්න ඕනේ. ඒ කියන්නේ අරහාටනේ ගන්න ඕනේ. අපේ මිනිස්සු කෙලින් ගන්නෑ. සමහරවිට බොඩිය එලියට අරගෙන ඇතුළට දාන්නේ. ඒ වගේ මිනිසුන් ගැන හිතන්නේ නැති මේ සංවර්ධන වැඩසටහන තමයි මේ ලංකාවේ වෙන්නේ කොළඹ වෙන්නේ. ඉන්න එන්ජිනියර්ස්ලා චුට්ටක්වත් කල්පනා කරන්නේ නැහැ. මේ වගේ අදිසියක් වුණාම කොහමද යන්නේ? අඩුම ගන්න අපිට කමියුනිටි වල යන්නේ නැහැ. ඔය CCTV කැමරා වුණොත් අපි ඔය ඉලෙක්ෂන් කාලේ ඔය එක එක ආධාර වලින් ප්‍රතිපාදන වලින් අපි අදාගත්ත දේවල් තියෙන්නේ. මේ ළමයි ඒ කියන්නේ ඉන්න තරුණයෝ සෑහෙන තරුණ කිසිම දෙයක් කරන්නේ නැහැ. ඒ කියන්නේ ගේ ඇතුලේ අපිට ගේ ඇතුලේ මේ වෙලෙම ඉන්න බෑ. ඒ කියන්නේ රස්නේ සමහරලාට සද්ද බද්දේ අල්ලපු ගෙදර මේ ඔන්ලයින් ක්ලාස් කරද්දී අපේ ගෙදර මේ සද්දෙට ස්පීකරයක් දැම්මොත් ඒ ළමයාට ඉගෙන ගන්න බෑ. ඒ වගේ සෑහෙන ප්‍රශ්න තියෙනවා. ලොකුම ප්‍රශ්නේ වෙලා තියෙන්නේ අපිට මේන් කරන්න නැති ප්‍රශ්නයක්. ඒ කියන්නේ රුපියල් 3000ක් ගන්නවනේ. රුපියල් 3000ක් කියන්නේ ලක්ෂ 12යි. ඒ කියන්නේ අවුරුදු 30කට 3000 ගන්න ලක්ෂ 12ක් ගෙවන්න ඕන අපි. ඒ ලක්ෂ 12 ඒ 3000 විතරයි මාසෙට ගන්නෙ. හැබැයි ඒ මාසෙට ගත්තට පස්සේ දැන් අවුරුදු 3මාරක් යන කවුරු නිලධාරියෙක් ආවේ නැහැ. අපිම තමයි අපි මේන්ටේන් කරගන්න ඕනේ. ලයිට් ගියොත් අපි දා ගන්න ඕනේ. අනිත් ප්‍රශ්නේ දැන් කොවිඩ් දැන් ගොඩක්ම මේ ඔය මාල් නිවාස වල කොවිඩ් ප්‍රශ්නයක් කියලා තියෙන්නේ ඔය පැතිරීමේ ප්‍රශ්නේනේ. පැතිරෙන්න ප්‍රධානම හේතුව තමයි හැම නිවාස සංකීර්ණයකට තියෙන ලිෆ්ට් දෙකක්. ඒ ලිෆ්ට් දෙක දාන්නේ එක වෙලාවට. ඒ කියන්නේ දැන් අපි කතා කරලා අපේ ෆ්ලැට් එකේ නම් පීක් අවර්ස් වල දෙකක් ඔපරේට් කරන්න අපි කතා කරලා තියෙනවා. අනිත් ෆ්ලැට්ස් වල වෙන්නේ ඒ ලිෆ්ට් ඔපරේටර් සහ ඒ අදාළ පැත්තේ ඉන්න UD එකේ මැනේජර්ස්ලා සහ සුපර්වයිසර්ස්ලා ඕන විදිහට තමයි. ඒගොල්ලන්ට ඕන නැහැ. ඒගොල්ලන් දානවා. ඒගොල්ලන්ට ඕන ඒගොල්ලන් ඔෆ් වෙනවා. එතකොට තට්ටු 14ක් තියෙනවානේ. එතකොට පල්ලෙහා ඉඳන් එක කියන්නේ හැම තට්ටුවෙම නතර කරලා ගිහිල්ලා එද්දි විනාඩි at least විනාඩි 10ක් යනවා. එතකොට කවුරුත් දැන් අදිසියෙන් වැට්ට ගිහිල්ලා හරි කවුරු එද්දි විනාඩි 10ක් ඉන්න කවුරුත් කැමති නැහැනේ. කවුරුත් ඉන්නේ නැහැ. අමාරු තියෙන ඔය දැන් තියෙන මේ වැඩත් එක්ක ඒගොල්ලන්ට කරන්න අමාරු. එතකොට මොකද්ද කරන්නේ? ලිෆ්ට් වල ඇතුළේ අපි කොච්චර බෝඩ් ගැව්වත් වැඩි යන්න පුළුවන් අය දෙනයි. පාලකට යන්න පුළුවන් වුණාට වැඩි යන්න පුළුවන් අය දෙනයි. හැබැයි කවදාවත් මිනිස්සු අය දෙනෙක් යන්නේ නැහැ. ඇයි ඒ වගේ ප්‍රශ්න ඉන්න ලිෆ්ට් දෙකක් තියෙද්දි එකයි ඔපරේට් කරන්නේ. ඇව්වම දෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ අදාළ අංශ වලින් අපි ඇව්වම දෙන ප්‍රශ්නේ කැඩුනොත් ඔයගොල්ලන්ද වක් කියන්නේ. ඔයගොල්ලන්ගේ කට්ටිය රුපියල් 3000ක් ගෙවන්නේ නැහැ. අපිද මේට ආවේ. අපිට රුපියල් 3000ක් ගෙවන්නම් කියලා කිව්වේ. අපි නෙමෙයි ඒගොල්ලන් තමයි මේ ෆැසිලිටිස් දෙන්නම් කියලා
එකන් ආවේ මේ සෑන මෙයාගේ සෑන ප්‍රශ්න තියෙනවා මේ මිනිසුන්ගේ මම නම් කියන්නේ ඔය හැම ඔය දැන් වතු ඉන්නවනේ තාමත් වතු තියෙනවා කොළඹට ඩෙවලොප් කරන්න ඕන නම් හැම වත්තක්ම අයින් කරන්න තිබ්බා ඇයි ඒ වතු තාම අයින් කරන්නේ නැත්තේ ඒගොල්ලන්ට ඕනේ ඒ අදාළ ඒ කියන්නේ ලෑන්ඩ් වැලියු ඔය බේරල එක තිබ්බ මොකටද ඔක්කොම කරලා තියෙන්නේ ඔක්සර් ෂීට් එකේ ඔක්කොම වටිනා ඉඩම් ඒ මේ තනිකර කරන්නේ වටිනා ඉඩම් ඒගොල්ලන්ට ඕන විදියට ඒගොල්ලන්ට අදාළ කම්පනීස් වලට විකිණීම තමයි මේ වෙන්නේ ඒක තමයි ඇත්ත කතාව අපි වගේ මිනිස්සු තමයි අන්තිමට මේ වලින් අසරණ වෙන්නේ මේ එච්චරයි තව අනිත් දෙයක් මේක පෙන්වන්න ඕනේ මම මේක අරන් තියම් මොකද මේක මේ යූඩ් එකෙන් අපිට දෙන බිල මේ බිල මාසෙට මේක දැන් පේනවා ඇති ඔය අර මේකේ පේනවද දන්නා මේකේ දැන් සාමාන්‍ය අපිට කියලා තියෙනවා ලක්ෂ 12ක් ගෙවන්න ඕනේ කියලා ලක්ෂ 12ක් ගෙවනකට සාමාන්‍ය මේ අපේ මොකක්කරේ ෆෝන් බිලක් ගත්තම ෆෝන් බිල් එක වුණොත් එනවනේ අවුට්ස්ටෑන්ඩින් එකක් රුපියල් 5000ක් හරි රුපියල් 4000ක් හරි අප මං කොච්චරක් කතා කරලා තියෙනවද කියලා ඒකෙන් එන මම බිල් එක ගෙවුවට පස්සේ තියෙන්න ඕනේ අවුට්ස්ටෑන්ඩින් එකක් තියෙනවා මේ වගේ ලොකු රාජ්‍ය ආයතනක බලන්න කිසිම තැනක අපි ලක්ෂ 12ක් ගෙවන්න ඕනේ කියලා නෑ කිසිම තැනක අනිත් එක අපි කොච්චරක් ගෙවලා තියෙනවද කියලා එන්නේ දැන් මම 3000ක් මේ මාසේ පේ කරාට පස්සේ ඒක අප්ඩේට් එන්නේ තව සතියෙන් හරි මාසෙකින් ඒ කියන්නේ ඊළඟ බිලේ තමයි එන්නේ සමහර වෙලාවට දැන් අපේ ගොඩක් මෙන්නේ ඔය පවුලේ ඉන්න වයසක කට්ටියනේ එතකොට ඒගොල්ලන් වැට්ට ගියාට පස්සේ ඒගොල්ලන් පඩිය ගත්තට පස්සේ ඉස්සෙල්ලාම ගිහලා පේ කරන්නේ මේ යූඩි එකේ බිල තමයි ඒගොල්ලන් එනවා කොවිඩ් නෙමෙයි ඕනම දෙයක් වුණොත් සති දෙක පාරක් එනවා පල්ලා ඔෆිස් රූම් එකක් තියෙනවා ඒගොල්ලන් ඇවිල්ලා බිල ලියාගෙන යනවා ඒගොල්ලන්ට කිසිම අවුලක් නැහැ එතකොට මොකද්ද කරන්නේ අපි මිනිස්සු ගිහිල්ලා මෙතන 15000ක් තියෙනවනම් 15000ක් ගෙවනවා රුපියල් 20000ක් තියෙනවනම් 20000ක් ගෙවනවා රුපියල් 30000ක් තිබ්බොත් 30000 ගෙවනවා හැබැයි ඒගොල්ලන් ලබන මාසෙට ඒක අඩු කරන්නේ නැහැ ඇයි මේවා රියල් ටයිම් කරන්න බැරි ඇයි රියල් ටයිම් කරන්න පුළුවන් නේ ඇයි කරන්නේ නැත්තේ මේවා අපි කතා කරා අපි ගිහිල්ලා ඒ අදාළ නිලධාරියෙක් කතා කරාම ඒගොල්ලන් දෙන එකම උත්තරේ අපි කරන්න ලියුමක් දෙන්න ලියුමක් දුන්නාට පස්සේ කවදාත් මේක වෙන්නේ නැහැ දැන් අපි කොවිඩ් වලට කලින් මම අන්තිම රැස්වීමක් ගිහිල්ලා ඒගොල්ලන් මම වෙලා තිබ්බා මේ ලොක්ඩවුන් දාන්න කලින් මාස දෙකකට කලින් ඒගොල්ලන් ඔක්කොම කරලා දෙන්නම් කිව්වා අද වෙනකන් නැහැ අපිට කමිටු වලක් කියලා කන්නේ නැහැ අපේ ගෙවල් වලට ඔප්පු නැහැ අපි 3000ක් ගෙවුවට ඔප්පු නැහැ ඩීට්ස් නැහැ අපි බත්ත ඒ කියන්නේ වතු වල ඉටියත් එකයි මේ ඉටිය එන්න එකත් එකයි ප්‍රශ්නේ තියෙන්නේ අපි මේ රුපියල් 3000ක් ගෙවනවා අපිට අර තිබ්බ නිදහසක් නැහැ නාගරිකකරණ කියන්නේ සම්පූර්ණ බොරු දෙයක් මේ කරන්නේ ලංකාවේ thank you එච්චරයි මේ තව කතා කරන්න තිබ්බොත් කතා කරන්න පුළුවන් තව තියෙනවා ඒ නිසා මම මේ සඳුන්ට දෙනවා වලින් අපි මේ ඔව් අපි මං කියන්නේ ප්‍රශ්න සම්බන්ධ වෙලා ඉන්න අයට ප්‍රශ්න අහන්න අපිට තුරු ටික අපිට මේ අදහස් දක්වන්න පුළුවන් මේ කොලින්ට මම ඇහෙනවනේ හෙලෝ ඇහෙනවා සදු මේ ඔයාට එක ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා විශේෂයෙන්ම කොලින්ගෙන් අහපු ප්‍රශ්නයක් තියෙනවා මේ සමය තුල විශේෂයෙන්ම මේ කොරෝනා සමය තුල ඔගොල්ලෝ මේ මුණ දීපු අභියෝගවලට ඔගොල්ලෝ යම් විදියකට එකතු වෙලා ඒ අභියෝග ජය ගන්න ගත්ත ක්‍රියාමාර්ග මොන හරි තියෙනවද කියන්නේ ඔගොල්ලෝ එකතු වෙලා කර දේවල් වලින් ජයගත්ත දේවල් තියෙනවද මොන හරි සාර්ථක වෙච්ච දේවල් තියෙනවද කියලා ඔයාගේ අත්දැකීම් පොඩ්ඩක් විස්තර කරන්න කියලා. ඔව් ඇත්තටම දැන් කොවිඩ් වේව්ස් දෙකක් හරි තුනක් හරි කියනවා ලංකාවේ සෞඛ්‍ය අංශ මේ කියනවානේ ඉතින් තුනක් තිබෙනවා දැන් මේක ඇත්තටම පටන් ගත්තේ 2020 මාර්තු වගේනේ එතකොට අපිට ගොඩක්ම ප්‍රශ්න වෙලා තිබ්බේ දැන් අපේ මිනිස්සුන් ගොඩක් 100ට මම අර කලින් කිව්ව ස්ටැට්ස් වගේ 180ක් ඉන්නේ දවසේ ඉන්කම් සෝස් එකක් බලාගෙන ඉන්න මිනිස්සු. එතකොට දැන් මේගොල්ලන් දැන් ලොක්ඩවුන් කිරීමට හේතුව ඒ කියන්නේ දෙමඩකට ගත්තාම ටක් ගාලා ලොක්ඩවුන් කරන්නේ අපි වගේ මේ කියන්නේ දෙමඩකට ගත්තාම ගොඩක්ම ඉන්නේ ඔය අයින් කරපු ගෙනලා දාපු මිනිස්සුනේ. ඒ වතු වල ඔය ෆ්ලැට් සෙල් ෆ්‍රේම් එක තමයි ගොඩක්ම දෙමඩකට ගත්තාම තියෙන්නේ. එතකොට මේක වැව්වට පස්සේ අපේ මිනිසුන්ට ඉන්කම් නැහැ. ඉන්කම් එකක් කියන්නේ ට්‍රේවල් දුවන කට්ටිය වෙනවා ගොඩක් කට්ටිය. ඔය එක ඔෆිස් වල වැඩ කරන කට්ටිය ඉන්නවා. ඒකට ඉන්කම් සෝස් එකක් නැහැනේ. එතකොට ගොඩක්ම මිනිසුන්ට පාරට ලක්ුණ ඒ කියන්නේ මිනිසුන්ට ඒක දැනුනේ ඔය ඉන්කම් එකෙන් තමයි. එතකොට අපි ගොඩක්ම අපි try කරා පළවෙනි පාර නම් අපි 5000ක් අරන් දුන්නා මිනිසුන්ට. ඔය අඩු වාතාන් ලාභින්ට දෙන රුපියල් 5000 රජෙන් දෙන 5000 අපි අරන් දුන්නා.
දැන් අපි මේක ගොඩක්ම කරන්නේ අපේ සිස්ටම් එකක් තියෙන අපේ ෆ්ලැට් එකේ. දැන් මම කතා අපේ බ්ලොක් එකේ විතරයි එක එක සමිති තියෙනවා. මේ එකම බ්ලොක් එකේ මේක සමිති තියෙනවා. කරන්න ලේසි නිසා අපේ බ්ලොක් එකේ අපේ සමිතියක් තියෙනවා. එතකොට අපේ සමිතිය වෙන්නේ හැම තට්ටුවෙම ෆ්ලෝ ලීඩර්ස්ලා 5 දෙනෙක් ඉන්නවා. ගෙවල් ඔක්කොම 221ක් තියෙනවා. එක තට්ටුවල ගෙවල් 15ක් ඉන්නවා. ගෙවල් 15ක් තියෙනවා. එතකොට එක මේන්ටේන් කරන්නේ ඔය ඉස්සර නම් හිටියේ එක්කෙනයි. දැන් අපි කොහොම හරි වැඩ කරලා මිනිස්සුන්ට මෙල්ල යම්කිසි සාහනයක් ලබා දුන්න නිසා මිනිස්සු ඔක්කොම සායවට එනවා. එතකොට එම තට්ටුවෙන් 5 දෙනෙක් විතර ඉන්නවා. එතකොට ගත්තාම 15 into 5 80ක් විතර ඉන්නවා. then president vice president treasurer advisors ලා ඉන්නවා. ඔක්කොම 85ක් විතර ඉන්නවා. ඒ කට්ටිය හරහා තමයි මේ සීළු දෙයම කියන්නේ ඕගනයිස් කරලා වෙන්නේ. එතකොට අපේ මිනිසුන්ට ප්‍රශ්නයක් වෙද්දී අපි ඒ වලට උත්තර දෙනවා. ඒ කියන්නේ රුපියල් 5000ක් වුණොත් හරි අපි බඩු මළු මිනිස්සුන් වෙද්දී එක්සැම්පල් ගත්තොත් අපිට මේ මාසේ ඒ කියන්නේ මේ අන්තිම මාසේ අපිට 5000 හම්බුන්නේ. ඒ කියන්නේ ඒප්‍රිල් වලට දුන්න 5000ක් හම්බුන්නේ නැහනේ. ඒ කියන්නේ අවුරුද්දට ඔය දවස් දෙකක් තියාගෙන අවුරුද්ද 14 තියෙද්දි 12 වෙනිදා පටන් ගත්ත ඔය 5000ක් තියෙන එකත් අනිකර බොරුවක්නේ. ලංකාවෙන් ඒ කියන්නේ කොළඹ ලංකාවේ විතරක් නෙමෙයි ලංකාවෙම ඉන්න අඩු ආදායම් ලාභී කොච්චර මිනිස්සු මංගාව ස්ටැට්ස් නැහැ. හැබැයි ඒ මිනිස්සුන් ඔක්කොමට දවස් දෙකකින් දෙන්න පුළුවන් රුපියල් 5000. මේ තනිකර කරන්නේ බොරුවක්. මිනිස්සු ඇත්තම කියනවා මට බය නැහැ. මම ඕන තැනක ඇවිල්ලා මේ කතා කරනවා. තනිකර කරන්නේ රුපියල් 5000 දෙනවා දවස් දෙකකින් ඉන්න ලංකාවේ ඉන්න ඕන ඔක්කොම අඩු ආදායම් ලාභීන්ට. එහෙම කරන්න බෑ. එහෙම සිස්ටම් එකක් නැහැනේ. කොම් පොලිමෙදලා ඔච්චර ලංකාවේ ඔච්චර දරුණු නැති කොවිඩ් දරුණු තියෙද්දි ඔක්කොමට 5000 දෙන්න ওই පොලිමෙ තියාගන්න. දැකලා තියෙන කිලෝමීටර ගාන 5000. කිලෝමීටර ගානකට 5000 ඉන්නවා. ඉතින් ලංකාවේ බෝ වෙන්න ප්‍රධානම හේතුව ඕක තමයි. එතකොට අපි කොහමරි ඔය මිනිසුන්ට රුපියල් 5000 අරන් දුන්නා මෙතන ගෙනල්ලා ඊට පස්සේ දෙවෙනි පාර අපිට ඇත්තටම මම මේ නිසා සූතිකාන්ත වෙනවා අපේ තිබ්බගාසාය ප්‍රාදේශීය කම්තුමිය මේ ගොඩක්ම අපිට සහයෝගය දීලා ඔය දැකලා තියෙ ඔය නිවුස් වල එම කන්ටේනර් පෙට්ටියක් ඔය ඉර කරන් හිටියා ඒගොල්ලන්ට බඩු දෙන්න ඕනේ කියලා. ඒක ඇත්තටම ඒ අපිට ආපු කන්ටේනර් ඒක ඇත්තටම අපිට ආපු කන්ටේනර් පෙට්ටිය ඒ කියන්නේ අපි රික්වෙස්ට් කරාට පස්සේ ඔය අපේ ප්ලැට්ෆෝම් ලොක්ඩවුන් කරන කාලේ ඒ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය අපිට බඩු මලේවල තිබ්බා. එක සමහරට රුපියල් 5000 වෙන්න පුළුවන් රුපියල් 10000 වෙන්න පුළුවන්. ඒ හැමදේම කරේ අපි සමිතිය ආරා. හැමදේම රික්වෙස්ට් කරලා ගන්න අපි. එතකොට ඒගොල්ලන් අපිට ඒ වගේ කරා. එතකොට ඒවා බලපු අනිත් මිනිස්සු ඒ කියන්නේ ඇත්තටම ඒගොල්ලන්ට කතා කරන්න කවුරුත් නැහැ. දැන් අපේ ෆ්ලැට් එක අපි කතා කරලා අරන් දුන්නාට අනිත් කිසිම ෆ්ලැට් එක මිනිසුන්ට වෙනම කතා කරන්න දෙයක් නැහැ. තමා දැන් ඒ ෆ්ලැට් වල ඉන්න මිනිස්සු ඒගොල්ලන්ට මාක් කරේ ඕන්න ඒගොල්ලන්ගේ ෆැමිලි වලට ඕන්න ඒගොල්ලන් කතා කරලා එල්ල ගන්නවා. එකක් කර දෙයක් කර එල්ල ගන්න ඒගොල්ලන් පාඩුවෙන් ෂේප් එකෙන්නවා. මිනිසුන් වෙනුවෙන් කතා කරන මේ තැන්වල කවුරුත් නැහැ. ඒකයි අපේ මිනිසුන් වෙනේ කවුරුරි කතා කරලා ඒ කාලේ කතා කරන්න කවුරුරි තිබ්බනම් මේ වෙලාවේ අපි මේ තැන්වලට ඉන්න ඕනේ නැහැ. මේ තැන්වල. එතකොට අපි ගිය පාරත් අපි ලාස්ට් ලොක්ඩවුන් එක අපිට 5000 රිජෙක්ට් කරා. 5000 රිජෙක්ට් කරා අපිට දෙන්න බෑ කිව්වා. සමෘද්ධි ලාභයෙන්ට හැම මාසෙම 5000ක් දෙනවා. ඒකත් කරන්නේ පොතේ තියෙන රුපියල් 5000 දෙන එක පමණයි. සමහර වෙලාවට ඇඩිෂනල් 5000ක් දෙනවා ඒක අර අඩු ආදායම් ලාභින් කියලා. හැමෝම අපිට ටැග් එක ගන්න පුළුවන් නම් අපිට අඩු ආදායම් ලාභින් කියලා ටැග් එක ගන්න පුළුවන් නම් අඩු ආදායම් ලාභින් කියලා මේ ෆ්ලැට්ස් වලට ඇවිල්ලා ගෙනල්ලා දාන්න පුළුවන් නම් ප්‍රශ්නයක් එන වෙලාවට ඇයි ඔක්කොම අතාරින්නේ? අය කවුරුත් අපි ගැන කතා කරන්නේ නැත්තේ? ඒ වගේ සෑහෙන ප්‍රශ්න තියෙනවා. දැන් එක්සැම්පල් කියනවා නම් සති පළවෙනිදා ක්වොරන්ටයින් ඉවර කරේ. ක්වොරන්ටයින් ඉවර කියන්නේ දවස් 14 ක්වොරන්ටයින් හිටපු ගෙවල් 36ක් හිටියා. ඒ ප්‍රශ්නෙලා තිබ්බේ ආරම්පාර දන්නවනේ ඔය ඩෙල්ටා එකක් අවුණා කියනවනේ ආරම්පාරේ. එතකොට ඒක අවුෙද්දිම අපේ නිවාස සංකීර්ණයේ අපේ බ්ලොක් එකේ 105 වෙනි B බ්ලොක් එකේ ගෙවල් 6ක් විතර සතියක් ඇතුළත පොසිටිව් වෙන්න පටන් ගත්තා. කියන්නේ අපිට තේරුණා මහාර ප්‍රශ්නයක් හේතුව පර්සනලි තේරුණා මේක මහාර ප්‍රශ්නයක් තියෙනවා කියලා හිතාගෙන අපි PHI මහත්තයාත් එක්ක කතා කරලා අපි කන්ඩක්ට් කරා PCR කරාම එතන ගෙවල් 168ක් කරා සමහර කට්ටිය වැට්ට ගිහිලා කරගන්න අමාරු වුණා. ගෙවල් 25ක් පොසිටිව් වුණා. එතකොට 25යි අර අයත් එක්ක. එතකොට අපි ගෙවල් 36ක් ක්වොරන්ටයින් කරා දවස් 14ක්. දවස් 14ක්. එතකොට දවස් 14ක් ක්වොරන්ටයින් කරාම ඔයගොල්ලන් විශ්වාස කරන්න පළවෙනි දවසේ ඉඳන් ඒ කියන්නේ ක්වොරන්ටයින් පටන් ගත්තේ 20 හරි 21 හරි මම දන්නේ නැතුම ඒක ඉවරුනේ පළවෙනිදා කියන්නේ මේ මාසේ පළවෙනිදා කිසිම ගෙදරක ඉුවේ නැහැ. හැම ගෙදරකටම අපේ මිනිස්සු ඒ කියන්නේ අපේ ෆ්ලැට් එකේ ඉන්න මිනිස්සු උදව් කරා. ගෙවල් 36ක ඉන්න සියලුම ගෙවල් වල ඉන්න කට්ටියට පත් පැකට් ගන්න. ඒ කියන්නේ අපේ ගෙදර 5 දෙනෙක් ඉන්නවා. අපේ ගෙදරට 5 භාග දෙනවා. ඒ වගේ 70 people. ඒ කියන්නේ හැම කෑම වේලෙම ඒගොල්ලන් බාරගත්ත එක්කෙනෙක් ඉන්න බාර ගන්න ඒ වැටි කරා.
ඒම තමයි අපි මේ වලින් ඒ කියන්නේ මේ ප්‍රශ්න වලින් අපි බේරෙන්නේ අපේම වැඩ මේ නිසා තමයි. නැතුව මේ අපිව මේ සම්තුලින් ඉඳන් මේ ගෙනල්ලා අපිට මේ හොඳක් නෙමෙයි කරලා තියෙන්නේ. අපි මේ වලින් අපිත් ආසයි. අපේ ගෙවල් ලස්සනට තියා ගන්න ඕන කියලා අපිත් ආසයි. ඒ නිසා තමයි අපි මේ වල කොහොම හරි ගේමක් අත්තම කියනවා ගේමක් ගාගෙන අපි මිනිස්සුන්ගෙන අපි වැඩ කරන්නේ. එතකොට අපි කොහොම හරි එකට අකල් කරගෙන ඒක ඉවරයි. දැන් මිනිස්සුන් දැන් ප්‍රශ්නයක් නැහැ. ඒ 36 ඒකට අපි උදව් කර අපේ අපිට සමහර උදව් කරන්න ඇත්තට මිනිස්සුන්ට බඩු මළුවේම යවලා තිබ්බා. ඉරෝමි මිනිස්සුත් අපිට යවලා තිබ්බා. ඒ ගොඩක් දෙනෙක් ඉන්නවා. ඒ වලින් තමයි අපි සර්වයිව් වෙලා ඉන්නේ. අපි සර්වයිව් වුණාට අනිත් මිනිස්සු ඔක්කොම ඉන්න අසරණ වෙලා. ඔයගොල්ලන් ටිකක් ඇවිල්ලා මේ පැති වලින් ඇවිල්ලා බැලුවා නම් තේරෙයි. හැබැයි ඇත්තටම දැන් කියනවානේ ෆ්ලැට්ස් ගත්තාම ෆ්ලැට්ස් වල ඉන්න මිනිස්සු හරියට ඒවා මේන්ටේන් කරන්නේ නැහැ කියලා කුණු කෙල ගන්නවා ඒවා කරනවා මේවා කරනවා. තනිකර වෙන්න පුළුවන්. ඒ වලට ප්‍රධානම හේතු වෙලා තියෙන්නේ දැන් අද ඒක දැන් අපේ ගේමක කමියුනිටි කියන්නේ ඔය එක ඔය ෆ්ලැට් සීනවනේ ඇපාර්ට්මන්ට් සීනවනේ ඒ වලට ගියාම කවදාවත් ඔයගොල්ලන් ඒ වගේ දර්ශනයක් දැකලා තියෙනවද නැහැ. ඇයි ඒ දැකලා නැත්තේ? ඒ වල හරියට මේන්ටේන් වෙනවා. මිනිසුන් ගාණක් ගෙවනවා ඒවට අදාළ ඔෆිස් එකක් තියෙනවා ඒ වලින් නිලධාරීන් හරියට වැඩ කරනවා. මේ වලෙම වෙන්නේ නැහැ. මේ වල වෙන්නේ ඇයි? ඒගොල්ලන්ට ඕන කරන ඉඩම් ටිකක් හම්බුණා. ඒගොල්ලන්ට මාසෙට ඉන්කම් එකක් දෙනවා. එතන යාට අපි වැඩක් නැහැ. අපි කියන්නේ කවුද? අපි වැඩක් නැහැ ඇත්තටම. ඒ නිසා ඒගොල්ලන් අපි ගැන බලන්නේ නැහැ. ඒකයි මේ වෙලා තියෙන්නේ. මම නම් කියන්නේ කවදාවත් ෆ්ලැට්ස් වලට යන්න නම් එපා. පුළුවන් තරම් ග්ලෑන්ඩ් එකක් තියෙන ගේකට යන්න. අපි නම් අවුරුදු 3මාරක් තිස්සේ ගොඩක් දුක් විඳිනවා. අද වෙනකන් සෑහෙන අමාරුයි. ඒකට අර කොවිඩ් ක්වොරන්ටයින් යන්න හිටපු ආච්චි කෙනෙක් ඇත්ත කතාව කියන්නේ ක්වොරන්ටයින් යන්න හිටපු ආච්චි කෙනෙක් රෑ එන්නේ බස් එකේ එන්නේ 11ට වගේ එන්නේ පාමාට වගේ අපිට කතා කරලා කියනවා රුපියල් 3000 අතර දෙනවා මේ බිල් එකත් එයාගේ බිල් එකත් එක්ක. ඇයි කියලා ඇහුවම නෑ ගෙදර කරන්ට් එක මේ ගෙදර වතුර බිල කපලායි කියලා. කරන්ට් එක මොකුත් තියන්න බෑ. කරන්ට් එකේ ප්‍රශ්නයක් නෑ. මේගොල්ලන් අත තියන්නේ වතුර බිලට. මොකද මේකේ දාලා දෙනවා මේ ඒගොල්ලන් ගේම ගන්න වතුරෙන් ගේම ගන්න. සාමාන්‍යයෙන් ඔය රුපියල් 3000 ගෙවන්න නැති වුණාම තව කෙලිම ඇවිල්ලා වතුර කපලා දානවා. එහෙම තමයි ගොඩක් අසාධාරණකම් තියෙනවා. මිනිස්සු දන්නේ නැති දේවල් තියෙනවා. පුළුවන් නම් මම නිලධාරීන් ඉල්ලන්නේ මේවා ගැන ඔයලා බලන්න. ඇත්තටම අසරණ වෙලා ඉන්න කොළපේ ඉන්න මිනිස්සු ගොඩක්ම අසරණයි ඔය පැත්තේ ඉන්න මිනිස්සු. කිසිම ඉන්කම් සෝස් එකක් නැහැ. ඊටපු තත්ත්වයට වැඩිය වැටලා ඉන්නේ. හරි බොහොම ස්තුතියි කොලින්. අපි මේ තව ප්‍රශ්න දෙක තුනක් ඇවිල්ලා තියෙනවා. අපි ටිකක් ඉක්මනට පිටුරුවට අපි ආමන්ත්‍රණය කරන්න උත්සාහ කරමු. මම දෙවෙනි ප්‍රශ්නේ ඉරෝමිට යොමු කරන්න කැමතියි. මේ ඉරෝමි මේකේ අහලා තියෙන ප්‍රශ්න තියෙන්නේ කොළඹ නගරයේ කතරම් මහල් නිවාස ව්‍යාපෘති තියෙනවද මේ වෙනකොට? ඒවා සමාජ පන්තින් අනුව වර්ග කර තිබෙනවද? කොළඹ නගරේ වතු ජනාවාස කොච්චර තියෙනවද කියන එක මේ වෙනකොට සංඛ්‍යා ලේඛනත් එක්ක යම් අදහසක් කියන්න පුළුවන් දිරෝමිට. Thank you සඳුන්. මේ මහල් නිවාස හදන්නේ නාගරික පුනර්ජීවන වැඩසටහන කියලා වැඩසටහනක් යටතේ ඒක UDA එක යටතේ තමයි කරන්නේ. දැනට මහල් නිවාස 15ක් 20ක් වගේ තියෙනවා. ඒක 2012 ඉඳන් හදන මහල් නිවාස. මේ මහල් නිවාස ඩිසයින් වෙනස් ඒ කියන්නේ 2015ට කලින් හදපු ඒවා මේ වර්ගාඩි 400යි එක ෆ්ලැට් එකක් දැන් හදන ඒවා වර්ගාඩි 500ක් වගේ තියෙනවා. තව එක දෙයක් කියන්න තියෙන්නේ දැන් කට්ටියව මේ ෆ්ලැට්ස් වලට මාරු කරනකොට ඒක පන්ති ප්‍රශ්නේ තියෙන්නේ පන්තින් අනුව වර්ග කර තිබේද එහෙම එහෙම කියලා කියන්න බෑ. මොකද මේකෙන් කරන්නේ ඒගොල්ලෝ කොළඹ ඉඩම් බලනවා වැඩි වටිනාකමක් තියෙන ඉඩම් ඒක ඒගොල්ලෝ බලනවා ඒ කියන්නේ UDA එකෙන් රජයෙන් බලනවා ආයෝජකයන්ට මේ ඉඩම දෙන්න පුළුවන්ද කියලා. එතකොට ඒගොල්ලෝ මේ මික්ස් ඩෙවලොප්මන්ට් ප්‍රොජෙක්ට් කියලා ඒගොල්ලෝ කියන්නේ. එතකොට ඒගොල්ලෝ ඒ වතු වල ඉන්න ඔක්කොම කට්ටියව මේ ෆ්ලැට් වලට දානවා. ඊට පස්සේ මේ ඉඩම් ඒගොල්ලෝ කියන්නේ ලිබරේට් කරනවා කියලා. ඊට පස්සේ ඒ ඉඩම් දෙනවා ආයෝජකයන්ට ඉන්වෙස්ට්මන්ට්ස් වලට. ඉතින් ඒකෙන් වෙන්නේ එකම මේ කියන්නේ අපි දකින විදිහට එකේ ඒ කියන්නේ එකම පන්තියක එකම sorry ඒ කියන්නේ එහෙම ටාගට් අපි දකින විදිහට වැඩිම ටාගට් කරන්නේ ඉඩමේ වටිනාකමට අනුව ඒත් බොහෝ දුරට ඒ ජනතාව එදිනෙදා රැකියාවක් කරන
කට්ටිය තමයි මේ ෆ්ලැට්ස් වලට අයින් කරන්නේ. තව අන්තිමට මට කියන්න තියෙන දේ මම හිතන්නේ ගොඩාක් කට්ටිය හිතන්නේ මේ ෆ්ලැට්ස් නිකන් දෙන්නේ කියලා කට්ටියට. එහෙම නිකන් දෙන්නේ නැහැ. මිලියනයක් සහ මිලියන 1.2ක් අතර ගෙවීමක් කරන්න ඕනේ ඔප්පුවක් ගන්න. ඒ ගෙවීම රුපියල් 3000ක් නැත්නම් රුපියල් 2500ක් මාසිකව ගෙවන්න ඕනේ අවුරුදු 30කට. අවුරුදු 30කින් පස්සේ තමයි ඔප්පුවක් දෙන්නේ. ඒ ගෙවීමට අමතරව හැම මාසෙම මේ වතුර බිල් ගෙවන්න ඕනේ, ඉලෙක්ට්‍රිසිටි ගෙවන්න ඕනේ, මේන්ටෙනන්ස් ගෙවන්න ඕනේ. තව කලින් හිටපු ඉඩමේ ඒගොල්ලන්ට ඔප්පුවක් තිබ්බොත් නැත්නම් කිසිම මොකක්කරි ඉඩම් බලපත්‍රයක් තිබ්බොත් ඒකට කිසිම වන්දියක් හම්බෙන්නේ නැහැ. තට්ටු 3 ගෙදරක් තිබ්බත් වන්දියක් හම්බෙන්නේ නැහැ. හැමෝම ෆ්ලැට් එකකට යන්න ඕනේ. නිවසකට නිවසක් ප්‍රතිපත්තිය තමයි තියෙන්නේ. ඉතින් තට්ටු 3 ගෙදර හිටපු කෙනත් වර්ග අඩි 400ක නැත්නම් 500ක ෆ්ලැට් එකකට ගිහිල්ලා ඔප්පුවකට වන්දිය හම්බෙන්නේ නැහැ, ගේට වන්දිය හම්බෙන්නේ නැහැ, කිසිම වන්දියක් හම්බෙන්නේ නැහැ. ඊට පස්සේ ඒගොල්ලෝ තව මිලියනයක් ගෙවුවට පස්සේ තමයි ඒගොල්ලන්ට ඔප්පුවක් හම්බෙන්නේ. මේක තමයි නාගරික පුනර්ජීවන වැඩසටහනේ ප්‍රතිපත්තිය. මේ එක්කොට ඉරෝමි ඔයා කියන විදිහට දැන් මේ කොලිනුත් කිව්වා දැන් ඒගොල්ලෝ නිවාස ජීවත් වෙච්ච නිවාසවල ජනාවාසවල සමහර වෙලාවට ඒගොල්ලෝ සමහරවල් තට්ටු නිවාස තට්ටු 2-3 ගෙවල් හදපුවා හිටියා. ඒතකොට ඒ ගෙවල් වලට ඒගොල්ලන්ට යම් ගෙවීම වන්දියක් ලැබුණාද ඒගොල්ලන් ඒ ගෙවල් වලින් ඉවත් කරනකොට ඒ සම්බන්ධයෙන් මොකද්ද අද තත්ත්වය? නෑ සඳුන් එහෙම වන්දියක් ගෙවන්නේ නෑ. ඒක UDA එකෙන් ජස්ටිෆයි කරන්නේ ඒගොල්ලෝ කියන්නේ එක ෆ්ලැට් එකක වටිනාකම මිලියන 5ක් කියනවා. ඉස්සර කිව්ව මිලියන 7ක් කියලා දැන් කියනවා මිලියන 5ක් කියලා. ඉතින් ඒගොල්ලෝ කියන්නේ ෆ්ලැට් එකක වටිනාකම රුපියල් මිලියන 5යි අපි ඕගොල්ලන්ට ඒක මිලියනයකට දෙනවා. ඉතින් ඒ ඉතුරු මිලියන 4 අපි දරා ගන්නවා. ඒක නිසා අපි ඕගොල්ලන්ට වන්දියක් දෙන්නේ නැහැ. එහෙම කියලා තමයි ඒගොල්ලෝ ජස්ටිෆයි කරන්නේ. මම මේ තව එක ප්‍රශ්නයක් අහලා තියෙනවා මේකේ මේ මම හිතන්නේ පුෂ්පා සහෝදරිය හිටියනම් මේකට හොඳට උත්තර දෙන්න පුළුවන්කම තිබුණා. මොකද අහලා තියෙන විශේෂයෙන්ම කොවිඩ් කාලේ නිවසටම වී ඉන්න කියලා දිගටම රජය කිව්වට විශේෂයෙන්ම වතු ආශ්‍රිතව ඉන්න ජනතාවට හුඟක් වෙලාවට ගෙවල් ඇතුලේ ඉන්න බෑ. ඒගොල්ලන්ගේ ඉඩ කඩ මම හිතන්නේ පුෂ්පා සහෝදරිය අපි කලින් සම්බන්ධ වෙච්චලාගේ මේ කාරණේ ගැන පැහැදිලි කරා. ඉතින් මේක එතකොට නමුත් ආණ්ඩුව විශේෂයෙන්ම මහ පොලිසිය සහ මුදා මුල් වල ඩ්‍රෝන යවලා අපි දැක ටීවී වලත් පෙන්නනවා මේ පාරවල් වල ඉන්න මිනිස්සුන්ව නැවත එළවනවා. ඉතින් වතු ආශ්‍රිත ජනතාවට විශේෂයෙන්ම මේ නිවසට වෙලා ඉඳීමේ කාරණය කොහොමද මගේ ෆෝන් එක සඳුන්වා වැහෙන්නේ නැතුව ගියා. මාව ඇහෙනවද? දැන් ඇහෙනවද? දැන් එනවා දැන් කියන්න. හරි සමාවෙන්න මේ විදුලිය මොකක් හරි ප්‍රශ්නයක් වුණා. ඉරෝමිට මම අන්තිමට අහපු ප්‍රශ්නේ ඇහෙනවද? ඇහුණද? ඔව් සඳුන් මං හිතන්නේ මං ඒක පොඩ්ඩක් උත්තරයක් දෙන්නම්. අපිට එදා පුෂ්පා කියපු දේවල් ටිකක් මතක් කරගෙන වතු ආශ්‍රිතව ගත්තහම මේ අපිට එදා පුෂ්ප කතා කරේ තව අපි වැඩ කරන කමියුනිටිස් වල ඒ ගෙවල් පොඩි ඒ ලොක්ඩවුන් කාලේ වෙනකන් ගෙදර ඉන්න හැම කෙනාම හැම වෙලෙම එක වෙලාවට ගෙදර නැහැ. ගොඩක් වෙලාවට ඔක්කොම රැට තමයි ගෙදර එන්නේ. මොකද කට්ටිය වැඩට යනවා, ළමයි ඉස්කෝලේ යනවා. ඒ ලොක්ඩවුන් කාලේ මේ පොඩි ගෙවල් වල ඔක්කොටම ඇතුළේ ඉන්න හරි අමාරුයි. තව පුෂ්ප කිව්වේ ගෙවල් හරි රස්නේ, ඉඩකඩ මදි. තව අපි මේ ප්‍රිවසි පැත්තෙන් කතා කරගත්තාම ෆෝන් කෝල් එකක් ගන්න අමාරුයි. මොකද හැමෝටම ඇහෙනවා. එහා ගෙදර කට්ටිය හයියෙන් ටීවී දානවා, රේඩියෝ දානවා. මොකද කවදාවත් මේ විදියට හැමෝම එක සැරේට ගෙදර ඉඳලා නැහැ. තව ගොඩාක් කට්ටියගේ මිදුල නැත්තම් වත්ත කියන්නේ ඒගොල්ලෝ එළියට ඇවිල්ලා ඒගොල්ලන්ගේ වත්ත ඇතුලේ තියෙන පොඩි ලේන් එකේ එතන තමයි කට්ටිය සෙල්ලම් කරන්නේ. ඒකට ගැවසිලා ඒගොල්ලෝ කතා කරන්නේ. ඉතින් අපි හැම වෙලේම කතා කරන මේ කොයි ලොක්ඩවුන් කාලේ කතා කරපු දෙයක් තමයි ඔය self care නැත්තම් අපි කොහොමද අපේ මානසික පැත්තෙන් බලනකොට අපි කොහොමද ගෙදරකට වෙලා
අපේ මේ ෆිසිකල් හෙල්ත් විතරක් නෙවෙයි මෙන්ටල් හෙල්ත් පැත්තෙන් ගත්තත් අපි කොහොමද ජීවත් වෙන්නේ ඒත් වතුවල මේ කට්ටිය කියන්නේ ඒක අමාරුයි මොකද ඔක්කොම ළඟින් වගේ ඉන්නේ. ඉතින් ඒක තමයි ඒගොල්ලෝ පොඩ්ඩක් එළියට යන්නේ පොඩ්ඩක් එහෙ මෙහෙ ඇවිදින්නේ. එතකොට තමයි මේ ලොකු ප්‍රශ්නයක් වුණේ ඩ්‍රෝන්ස් එවලා කට්ටියව අරෙස්ට් කරලා ලොකු එහෙම ඒ වගේ ලොකු ප්‍රශ්න ආවා. ඒත් අපි ඒ වගේ පොලිසිං එකක් දකින්නේ නැහැ වෙනත් තැන්වල කට්ටිය එක්සර්සයිස් කරන්න යනවා ඒගොල්ලෝ සුපර් මාකට් එකට ඇවිදගෙන යනවා නැත්නම් පන්සලට යනවා කොහේ හරි ඩ්‍රයිව් කරගෙන යනවා ඒ කට්ටියගෙන් අහන්න නැති ප්‍රශ්න නැත්නම් ඒගොල්ලන්ට කරන්න නැති ප්‍රශ්න මේ වතුවල කට්ටියට කරනවා හරි මේ තව එක ප්‍රශ්නයක් තියෙනවා මේ විශේෂයෙන්ම මේ ප්‍රශ්න ගොඩක් තියෙනවා දැන් මේ අපිට තව විනාඩි 10ක් 15ක් ගන්න පුළුවන් මේ මේක ටයිප් කරන්න අමාරු අය ඉන්නවනම් මෙතන අත උස්සන්නත් පුළුවන් මේ එතකොට මේ මම අවස්ථාව දෙන්නම් මම හිතන්නේ දැන් කට්ටිය දන්නා Zoom සම්බන්ධයෙන් යම් ප්‍රමාණයක් මම ප්‍රශ්න කීපයක් තියෙනවා ඒක මේ එතකොට විශේෂයෙන්ම අහන එකක් තමයි කලින් ඔප්පු තිබ්බ අයටත් මේ රුපියල් මේ 3 ගානේ මාසෙට ගෙවන්න වෙනවද කියන එක කලින් නිවාස වලට ඔප්පු තිබිල බලපත්‍ර හය තිබ්බ අයට මේක කරන්න වෙනවද කියන කාරණේ එක කාරණයක් ඒකට පොඩි උපකාරී උත්තරයක් ගාලා දෙන්න පුළුවන් වේද? ඔව් නෑ කලින් ඔප්පුවක් බලපත්‍රයක් තිබ්බත් ඒගොල්ලෝ හැම මාසෙට මේ රුපියල් 3000 ගෙවන්න ඕනේ. මොකද UDA එකෙන් කියන්නේ අර වටිනාකම මිලියන 5යි මේක දෙන්නේ රුපියල් මිලියනයකට. ඉතින් ඒ අර මිලියන 4 ඒගොල්ලෝ දරා ගන්න නිසා හැමෝම ඒ ගෙවීම කරන්න ඕනේ ලබා ගන්න කියලා. අපි ඒත් කීප තැනක දැක්ක ඒ ගෙවීම කරන්නේ නැත්තේ එක ඩෙවලොප්මන්ට් ප්‍රොජෙක්ට් වෙනස් වෙනවා. ඒ කියන්නේ ලෝක බැංකු ප්‍රොජෙක්ට් එකක් නැත්නම් ADB ප්‍රොජෙක්ට් එකක් නැත්නම් වෙන ප්‍රොජෙක්ට් එකකට ඒ බැංකුව ඒක මේ වියදම දරාගෙන ඒ මිලියනේ ගෙවලා එතකොට රීලොකේට් කරන කට්ටිය ගෙවන්නේ නැහැ. ඒත් බහුතරයක්ම මොන බලපත්‍රයක් තිබ්බත් මේ 3000 ගෙවන්න ඕනේ. ඊළඟ ප්‍රශ්න මම හිතන්නේ කොලින්ට මම යොමු කරන්න කැමති මේ විශේෂම අහලා තියෙන්නේ මේ දරුවන්ගේ අධ්‍යාපන තත්ත්වය සහ මානසික විශේෂම මේ ලොක්ඩවුන් කාලය තුල දරුවන්ගේ මානසික තත්ත්වය සම්බන්ධයෙන් මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ විශේෂයෙන්ම මේ ගෙවල් වලට මිර වෙලා විශේෂම මහල් නිවාස ඇතුලේ ඉන්න දරුවන්ගේ සහ මේ අධ්‍යාපනයේ සම්බන්ධයෙන් ඔන්ලයින් එක අධ්‍යාපනයේ සම්බන්ධයෙන් මොන වගේ තත්ත්වයක්ද ඇති වෙලා තියෙන්නේ මේකත් එක්ක අපිට ඉස්සරහට අර අධ්‍යාපනයේ ලොකු බෙදීමක් දකින්න ලැබෙයිද ඒ තත්ත්වය ආමන්ත්‍රණය කරන්න ඔයගොල්ලෝ මොන හරි මේ වෙනකොට යම් මොන හරි දේවල් කරලා තියෙනවද කියන එක ඇත්තටම අධ්‍යාපනය පැත්ත ගත්තොත් දැන් ගොඩක්ම ඔක්කොම යන්නේ ඔන්ලයින් ත්‍රූනේ ඔන්ලයින් ත්‍රූ යද්දී ගෙදර ළමයි 3 දෙනෙක් විතර ඉන්නවා ළමයි 3 දෙනෙක් විතර ඉද්දී ළමයි 3 දෙනාටම එක වෙලාවකට සමහරලාට මේ එන්නේ නැහැනේ ක්ලාසස් ඔන්ලයින් ක්ලාසස් එතකොට සමහරලාට එක වෙලාවකට 3 දෙනාටම එන්න පුළුවන් එතකොට කරන්නේ ඔය ආලපාලේ ඉන්න ඔය නන්දලාගේ මාමලාගේ යාළුවන්ගේ ගෙවල් වල තියෙන තව ෆෝන්ස් තියෙනවානේ මොකද ස්මාර්ට් ෆෝන් එකක් කියන්නේ අපේ ඒ කියන්නේ අපි වගේ ෆ්ලැට්ස් වල ඉන්න කට්ටියට ඕනනම් හැම ගෙදරම එකක් තියෙයි. එතන යාට නෑ. සමහරවිට මැක්සිමම් මොනවද දෙකක් හරි තුනක් හරි තියෙන ඔය තුට්ටක් ඔය ලොකු ළමයි ඉන්න කට්ටිය ගෙවල් වල ඉන්නවා. එතකොට කරන්නේ ඒ ගෙවල් වලට ගිහිල්ලා ඒ ඔන්ලයින් ලෙසන්ස් වල සහභාගී වෙන එක තමයි ඒගොල්ලන් කරන්නේ. ඊට පස්සේ අනිත් ප්‍රශ්නේ තමයි ඔය ස්කූල් වල ඔය දෙනවා ඔය ෆොටෝකෝපි ගන්න ඔය WhatsApp වල දානවා. ඒ කියන්නේ පොත් පිටින් දාන ෆොටෝකොපි ගන්න කියලා. එතකොට අපේ මිනිස්සුන්ට රුපියල් 5000ක් ලැබෙන්නේ නැහැ. ඇත්තටම ඔය අඩු ආදායම් ලාභී ලේබල් එක ගැව්වට ඒක ලැබෙන්නේ නැහැ. ඉතින් ලොක්ඩවුන් උත් කරනවා ඒ ASසේ පොලිසියත් ඇවිල්ලා ප්‍රශ්න ඇති කරගන්නවා. ඊට පස්සේ කාටවත් යන්න දෙන්නෙත් නැහැ නේ. කර්ෆියු දැම්මට පස්සේ කාටවත් එළියට යන්නත් බෑ. හැබැයි ඒවලත් කරන්න ඕනේ ඒවා ළමයින්ට කියන්නේ ස්කූල් වලට කියන්න බෑ. මොකද ඒවා ඇත්තටම ළමයින්ගේ පැත්තේ දැන් කියන්න බෑනේ අපිට ෆොටෝකොපි ගන්න බෑ කියලා. ඉතින් ඒ නිසා ඒ ඔක්කොම වේදන් ටික දරාගෙන ඉස්සල්ලාම මූලිකත්වය දෙන්නේ ළමයින්ගේ අධ්‍යාපනයෙන් තමයි ඒ ඇතුළේ. ඊට පස්සේ අපෙන් වෙන්න ඕන දේවල් කියන්නේ සමහරවිට අපි දැන් ඔය දෙපාරක් විතර අපේ ඒ ළමයින්ට ළමයි 80කට වගේ මේ කියන්නේ data ගෙවනවා. ඒ කියන්නේ අපේ ඉන්න ෆ්ලැට් එකේ ඉන්න ස්කීම් එකේ ළමයි ඔක්කොමට අපි ශානයක් වශයෙන් අපිට එන ෆන්ඩ්ස් වලින් අපි රුපියල් 500ක් වල රුපියල් 1000ක් කරේ මාස දෙපාරක් විතර කරා. ඒ කියන්නේ කලින් ලොක්ඩවුන් එකේ. ඉතින් ඒ වගේ අපි
පුළුවන් තරම් අපින් වෙන්න ඕන දේවල් ටික අපි කරනවා. ඒවා තමයි මේ දින ප්‍රශ්න. ඉතින් අනිත් පැත්තේ අර ඊටපු ගමන් කියන්නේ දැන් අවුරුදු දෙකක් විතර අවුරුද්දක් විතර වුණානේ. එතකොට ගොඩක් කට්ටිය ඒක ෆෝන් එකෙන් කරන්න බැරි නිසා සමහර කට්ටිය රුපියල් 15000 20000 පොලියට අරගෙන ෆෝන් අරන් තියෙන කට්ටියක් දන්නවා අපි දන්න තරම්. අපි MLM try කරන්නේ ඒ මිනිස්සුන්ට අපි සානක් වෙන්න කියන්නේ සොසයිටි එකක් වශයෙන් අපි සානක් දෙන්න තමයි අපි බලන්නේ. ඒක තමයි අපෙන් වෙන්න ඕන දේවල් කියන්නේ এডুকেෂන් පැත්තේ ළමයින්ට දෙන්නේ. අනිත් පැත්තේ සයිකොලොජිකල් පැත්තේ MLM මිනිස්සු සාමාන්‍යයෙන් පොඩි උන් ගත්තාම පොඩි උන් සෙල්ලම් කරන්න ආසයිනේ. අපි වුණත් පොඩි කාලේ වුණාම සෙල්ලම් කරනවානේ. දැන් මේ ගත්තම ප්ලේග්‍රවුන්ඩ් එකක් නැහැ. අපිට හැබැයි ඒ ඉඳන් එද්දි කිව්වේ අපි මේ වල ඉන්න උන්ට නෑ. අපිට ප්ලේග්‍රවුන්ඩ් එකක් දෙනවා. ළමයින්ට ලස්සනට සෙල්ලම් කරන්න පුළුවන්, ව්‍යායාම් කරන්න පුළුවන්. ඒ වගේ කියලා තමයි මෙහෙට ගෙන ඕන්නම් ආවිලා බලන්න. මේ පැත්තේ ඕන්නම් ඔය බිල්ඩින් තියෙන ඔය ගල්වල පාකින් ගල්වල තියෙන හැම පැත්තේම. ඉතින් ළමයින්ට සෙල්ලම් කරන්න නැහැ. අර පල්ලෙහා තියෙනවා පොඩි ස්පේස් එකක් තියෙනවා. ඒකේ ළමයි සෙල්ලම් කරනවා. ඒ කියන්නේ ඒකත් අමාරුයි. ඒ කියන්නේ සමහර ළමයි මාස් දාන්නේ නැහැ. මාස් දාන්න අමාරුයි. පොඩි උන්ට අපි කොච්චර කිව්වත් ඒගොල්ලන්ට අමාරුයි. ඒගොල්ලන් ආන්නේ නැහැ. ඒ නිසා ඒ වගේ chances දීලා දෙන ෆ්ලෝස් වල ඒ කියන්නේ ෆ්ලෝ එක ගත්තාම ෆ්ලෝ එකේ සෙල්ලම් කරනවා. ඊට පස්සේ බඩි ක්‍රිකට් ගන්නවා. ඉතින් ඒ වගේ ළමයින්ගේ මානසිකත්වය චුට්ටක් සෑල්ලුමටපත් වෙන්න අපි ඒ වගේ කරන ඉස්සර නම් ඔය මේ ෆ්ලැට් වල දැන් කොවිඩ් වලට කලින්ුත් අපි පොඩි ප්ලෑන්ස් කරා ඔය බම්පර් බවුන්සර්ස් තියෙන්නේ. බවුන්සර්ස් එහෙම රෙන්ට් කරගෙන ඇවිල්ලා දවස් 7 මාසෙට එකපාරක් කරේ මාස 3ක් එකපාරක් කරේ පොඩි ෆන්ඩ්ස් ටිකක් කලෙක්ට් කරලා ඒකට බවුන්සර් එකක් ගේන්න රුපියල් 8,000ක් විතර යනවා රෙන්ට් එකට. පැය 4කට ඒ වගේ බවුන්සර්ස් දෙකක් විතර ගෙනල්ලා ළමයින්ව සතුටු කරන්න ඒ වගේ අපි වැඩ කරා. දැන් තියෙන සිටුේෂන් එකත් එක්ක අපි එහෙම කරන්න බෑ. ඉතින් ඒ නිසා ගොඩක් දුරට දැන් මිල ළමයි කරන්නේ ගොඩක් වෙලාවට ඔය චුට්ටක් ඒට වෙලා සෙල්ලම් කරනවා. එහෙම නැත්නම් ගේ ඇතුළට වෙලා ඔය ෆෝන් එකේ ගේමක් ගන්නවා. ගොඩක්ම ඔය මෙන්ටලි ප්‍රශ්න තියෙනවා. ඩොමෙස්ටික් වයලන්ස් වෙනවා. ළමයි එක්කෙන් තාත්තලා අම්මලා ඒ ප්‍රශ්න තියෙනවා. ඇත්තටම ඒ වගේ එවැනි ප්‍රශ්න තමයි අපේ ෆ්ලැට්ස් වල තියෙන්නේ. අනිත් ඒවා පොඩි කරෙක්ෂන් එකක් කරන්න කැමති. ඔය රුපියල් 3000ක් නෙමෙයි. හැම සමහර කට්ටිය මේ ෆ්ලැට් එකේ ඉන්න කට්ටිය රුපියල් 8,000ක් ගෙවන කට්ටිය ඉන්නවා. 3000ක් කියන්නේ බේසික්. 3000ක් කියන්නේ අවම ගාස්තු කියන්නේ. ඒ වගේ අපිට දීලා තියෙන 3000. දැන් මේකම සමහර කට්ටිය ඉන්නවා මම දන්න කට්ටිය රුපියල් 5,000ක් ගෙවනවා, රුපියල් 8,000ක් ගෙවනවා. ඒ වගේ විවිධ මේ ඒක ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන්ස් තියෙනවා. සාමාන්‍ය ලෝන් එකකින් ෆිනන්ස් එකට ගියාම අපි ගෙවන්නේ ඒ වගේ එකක් තමයි මේ එන්නේ. thank you සඳු. මේ හරි thank you කොලින්. මේ මම මේ තව ප්‍රශ්න දෙකක් තියෙනවා. මම හිතන්නේ අපිට මේ ප්‍රශ්න දෙක අවසන් කරන්න පුළුවන් වෙයි. මම හිතන්නේ ඒක ඉරෝමිට උත්තර දෙන්න පුළුවන්. පළවෙනි එක අලා තියෙන්නේ මහල් නිවාස පිළිබඳ තියෙන්නේ මේ කියන්නේ මහල් සෙල්වන්ස් සංකල්පයේම අවුලක්ද තියෙන්නේ නැත්නම් මේක මේ ආකල්පයේ අවුලක්ද නැත්නම් මේ වැඩපිළිවෙල process එකේ ප්‍රශ්නයක්ද තියෙන්නේ. Whether it's like the conceptually is it flawed or whether it's just the process they have adopted is the problem. ඒක තමයි පළවෙනි එක. දෙවෙනි එක අහනවා මේ විශේෂයෙන්ම අර මේ මීතොට මුල්ල කුණු කන්ද නායමත් එක්ක සාලමුල්ල මහල් නිවාසවල පදිංචි කරවපු ජනතාවටත් ඔය කියන රුපියල් 3000 නාගරික සංවර්ධන අධිකාරියට ගෙවන්න වෙලා තියෙනවද කියලා. Right. Thank you Sandul. අන්තිම ප්‍රශ්නේ ගත්තොත් ඒ මන් දන්න විදිහට මීතොට මුල්ලෙන් ආපු කට්ටියට ඒ ගෙවීම කරන්න නැහැ. ඒක මට 100% ෂුවර් නෑ. මට කියලා තියෙන විදිහට ඒ ගෙවීම කරන්න අවශ්‍ය නැහැ ඒගොල්ලන්ට. ඒත් අර අනිත් මාසික ගෙවීම් කරන්න ඕනේ ඉලෙක්ට්‍රිසිටි වතුර අනිත් ඒව වලට. පලින් අනිත් ප්‍රශ්නේ ආකල්ප වැරදි ආකල්ප පාපි නැත්තම් මහල් නිවාස වැඩි පිළිවෙල අවුලක් තිබෙද්ද? ඔව් ඒ කියන්නේ ඒ විවිධ ප්‍රශ්න තියෙනවා. එක දෙයක් නෙවෙයි. ඒ කියන්නේ ලංකාවේ විතරක් නෙවෙයි අපි ඉන්ටර්නැෂනලි ගත්තත් මහල් නිවාස එකන පොලිසි එකක් හැටියට අඩු ආදායම් ලාභීන්ට නැත්තම් ඉවන් අපි lower middle class කියලා ගත්තත් දැන් මේක අපි කියන්නේ මේක forced relocation නැත්තම් ඒ කියන්නේ ඒගොල්ලන්ගේ කැමැත්තකින් තොරවනේ මේ ෆ්ලැට්ස් වලට යන්නේ. ඒ වගේ ප්‍රතිපත්තියක් ෆොලෝ කරගෙන මහල් නිවාස වලට කට්ටියව මේ ප්‍රොජෙක්ට් එකක් කියලා හදලා දාන මේ යවනකොට ඒක ග්ලෝබලි ඒක සාර්ථක වෙලා නැහැ. මොකද හයි රයිස් එකක ජීවත් වෙනවා කියන්නේ වෙනම ජීවන රටාවක්. පොළොවේ තියෙන ගේක ඉඳන් හයි රයිස් එකකට යන එක ලොකු වෙනසක්. ඉතින් ඒක සාර්ථක වෙන්නේ
ඒ කියන්නේ ඒ ජීවත් වෙන කෙනා ඒක කැමැත්තෙන් යනකොට ඒගොල්ලන්ට හයි රයිස් එකක නැත්නම් මහල් නිවාස එකක ඉන්න අවශ්‍ය නිසා ඒගොල්ලෝ යනකොට විතරයි ඒක සාර්ථක වෙන්නේ. ඉතින් ඒක ලොකු ප්ලෑනින් ප්‍රශ්නයක්. ඒ කියන්නේ මොඩල් එකම නාගරික පුනර්ජීවන වැඩසටහනේ ඒක මොඩල් එකම වැරදි and ඒක හරිම අසාර්ථක ප්‍රශ්නයක්. අසාර්ථක පොලිසි එකක් and ඒක හරිම ඒ කියන්නේ unfortunate මොකද අපි කොළඹ නැත්නම් ලංකාවේ මේ නිවාස ව්‍යාපෘති බැලුවොත් කියන්නේ have කියන්නේ 1970s ඒ කියන්නේ 80 ගණන් වල ඉඳන් අපි බැලුවාම අපි නිවාස ව්‍යාපෘති මීට කලින් හොඳට කරලා තියෙනවා. අපි මිලියන් හවුසින් ප්‍රෝග්‍රෑම් එක ගත්තත් ඊට පස්සේ ඇවිල්ලා තියෙන NHDA නිවාස ව්‍යාපෘති ගත්තත් අපි හොඳට කරලා තියෙන ලංකාවේ හොඳට කරලා තියෙන හොඳ මොඩල්ස් තියෙන අඩු ආදායම් ලාභීන් කරලා තියෙන මේ නිවාස ව්‍යාපෘති ගොඩාක් තියෙනවා. I think අපි ඇයි මේ හොඳට කරපු දෙයක් දැන් වෙනම මොඩල් එකකට ගිහිල්ලා ඒක අසාර්ථකයි. ඒත් අසාර්ථක වුණත් ඒක දිගටම කරගෙන යනවා. ඉතින් අපි දිගටම කියන්නේ මහල් නිවාස ඒ මොඩල් එක නවත්තලා ඉස්සර කරපු විදිහට කරන්න. ඒ කියන්නේ in situ upgrading. ඒ කියන්නේ මේ කට්ටිය ඉන්න තැනම ගෙවල් අප්ග්‍රේඩ් කරලා අවශ්‍ය ෆැසිලිටිස් දීලා එතනම ඒ කියන්නේ කට්ටියව අයින් කරන්න නැතුව නැත්තම් ඉඩම් මේ කියන්නේ ඉඩම් මදි නම් අපි කියන්නේ මහල් නිවාස වලට යන්න නැතුව ඇවිදගෙන යන ඒ කියන්නේ ලිෆ්ට් අවශ්‍ය නැති ලෙවල් එකකට ෆ්ලැට්ස් හදන්න කියලා. ඒ කියන්නේ වැඩිම වුණොත් ෆ්ලෝස් 3ක් නැත්තම් ෆ්ලෝස් 4ක්. ඉතින් ඒ විදිහේ හොඳ මොඩල්ස් තියෙනවා අපි මෙහෙ ලංකාවේ කළක් තියෙනවා. ඒ කියන්නේ මහල් නිවාස හරියන්නේ නැහැ මේ වගේ ප්‍රොජෙක්ට් එකකට. බොහොම ස්තුතියි රෝමි. මේ ඉරෝමි මම හිතන්නේ ඉරෝමි මේ ගැන දිගින් දිගටම කරපු පර්යේෂණ අසුරෙන් එයා කරපු පත්‍රිකා දෙකක ලින්ක් එක අපි දාලා තියෙනවා මේ chat box එකේ. අවශ්‍ය කෙනෙකුට ඒ සම්බන්ධයෙන් වැඩි තොරතුරු ගන්න පුළුවන්. තවත් මොන හරි තොරතුරු ඕන නම් මම හිතන්නේ ඉඩම් අයිතිය සඳහන් ජනතා සන්ධානයේ Facebook page එකේ message එකක් අපිට දැම්මොත් අපිට අපි ගාව තියෙන තොරතුරු ඒ සම්බන්ධයෙන් ලබා දෙන්න පුළුවන්. මම හිතන්නේ 3 දෙනෙක් පෙන්වන්නේ නැහැ මෙතන. හරි ප්‍රශ්න අහන්න ඉල්ලලා තියෙනවා. මම හිතන්නේ ඊට කලින් පළවෙනි chat box එකේ අහලා තිබ්බා. අපි තව විනාඩි 10කින් විතර මේක ඉවර කරන්නත් අවශ්‍ය නිසා ප්‍රේම් මාතර මම හිතන්නේ ප්‍රශ්නයක් අහලා තියෙනවා මටත් ප්‍රශ්නයක් තියෙනවා කියලා chat box එකේ කියලා තියෙනවා. එයාට මේ ප්‍රශ්නේ යොමු කරන්න පුළුවන්. ඊටම කෙටියෙන් ප්‍රශ්න යොමු කරන්න. ඊළඟට අනූෂ් රාජපක්ෂ සහ ප්‍රියංකර කොස්තා අතුස්සලා තියෙනවා. ඒ දෙන්නට ඊළඟට තමන්ගේ ප්‍රශ්න තුනම අපි එකපාර අරගෙන මේ ඊට පස්සේ උත්තර දෙමු. හෙලෝ. ඔකේ මම අපිට හරි. මේ ඉරෝමිස් මට තියෙන ප්‍රශ්නයක් දැනගන්න කෙටි ප්‍රශ්නයක් මම කෙටියෙන් අහන්නම්. මේ මහල් නිවාස මේ තියෙනවා දැන් සෞඛ්‍ය සනීපාරක පහසුකම් නඩත්තු මොකුත් නැතුව දැන් මේ වැලිගම සුනාමි ව්‍යසනයට පත්වෙච්ච අහිංසක මිනිස්සු වෙනුවෙන් ලැබුණු මහල් නිවාසයක් අද වෙද්දි ගරා වැටිලා තත්ත්වයක් තියෙනවා. නමුත් මේකට වගකිය යුත්තේ නැහැ. කොහොමද මේක අපිට කම්ප්ලේන් එකක් දාන්න පුළුවන්? කොයි ආයතනයේද කවුද වගකිය යුත්තේ කියලා පොඩ්ඩක් දැනගන්න පුළුවන්ද? ඒතකොට මට ඒක මැදිහත් වෙලා ඒකට ඇත්තටම විසඳුමක් හොයලා දෙන්න පුළුවන් මේ මිනිස්සුන්ට. අපි අනිත් දෙන්නගේ ප්‍රශ්න දෙකත් අහලම මේ අපි උත්තර වලට යමු. අනුෂ් රාජපක්ෂ. හෙලෝ මම ඇහෙනවද? ඔව්. අත්‍තරම ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් ඔයගොල්ලෝ කරපු එක ගැන. මොකද මම වැඩ කරන්නේත් නාගරික ජනාවාස සංවර්ධන අධිකාරියේ සහකාර අධ්‍යක්ෂක වාස්තුවිද්‍යාව විදිහට. මම ගොඩක් වෙලාවට කතා කරලා තියෙනවා මේ වගේ සමාජීය පැත්තෙන් මිනිස්සු ගැන හිතලා ඒ අයගේ සමාජීය තත්ත්වය වර්ධනය කරලා මිනිස්සුන් ওই වගේ රීප්ලේස්මන්ට් වලට රීසෙටල්මන්ට් වලට ගෙනියන්න ඕනි කියලා. හැබැයි ගොඩක් වෙලාවට රජය ගැන සලකලා නැහැ.
මේ වගේ තත්ත්වවලදී ඇත්තම රජය ඒ කියන්නේ අපි වගේ ඔතොරිටි එකක් තියෙද්දි ඒක නාගරික සංවර්ධන අධිකාරිය හරහා කිරීමට පෙළඹීම තමයි මම හිතන්නේ ගොඩක් වෙලාවට මේකට ලොකුම ඉෂුව එක වෙලා තියෙන්නේ. නාගරික සංවර්ධන අධිකාරියට හරි මොඩල් එකක් නැහැ ඩෙවලොප්මන්ට් ප්ලෑන් එකේදී මේ වගේ මිනිස්සු කොතෙන්ටද ගෙනියන්න ඕනි කියන තැන. එනකොට අපිට ඒ වගේ මොඩල් එකක් තිබ්බට අපිට අධිකාරිමය බලතලය පාවිච්චි කරන නාගරික සංවර්ධන අධිකාරිය මම හිතන්නේ ගොඩක් වෙලාවට අපි වළක්වලා තියෙනවා මේ වගේ ෆැසිලිටි හොඳ ෆැසිලිටි මිනිස්සුන් ඉන්න තැනින් සමාජ සජීවීකරණය හරහා ජීවිතය ගොඩනගලා ආදායම් තත්ත්ව ගොඩනගලා මහල් නිවාස පද්ධතියට හරි ඒහා සමාන වපසරියක් ඇතුළත ගෙනියන්න. ඒ කියන්නේ ඒ ස්ථානෙම හරි ඒ සෙටල්මන්ට් එක කරන්න අපිට තියෙන අවස්ථාව මග ඇරලා තියෙනවා. මම ඇත්තටම මේ වගේ දෙයක් ගැන ඔයගොල්ලෝ කතා කරන එක ගැන ස්තුතිවන්ත වෙන්න මම මේ chance එක ඉල්ලුවේ. Thank you. බොහොම ස්තුතියි. මම හිතන්නේ ඉතාම වැදගත් ඔබතුමිය අදහස දක්වපු එක. මේ අපි ඊළඟට ප්‍රියංකර කොස්තා. ඔව්. මම හිතන්නේ මට ඇත්තටම මේ ප්‍රශ්න මේ අහන්න හිටපු කාරණාවල් යම් දේවල් වලට පිළිතුරු මේ ඉරෝමි සහෝදරිය ලබා දුන්නා. ඊට අමතරව මට ඉල්ලීමක් කරන්න තියෙන්නේ ඇත්තටම දැන් මේ මොඩල් එක ලංකාවේ තව තැන්වල ක්‍රියාත්මක කරන්න හදනවා. ඒක උදාහරණයක් විදිහට මම හිතන්නේ අපි දීර්ඝව සාකච්ඡා කරන තැනක් තමයි ත්‍රිකුණාමලේ. මේ වගේ අනිකුත් තැන්වල මම හිතන්නේ මේ ආදර්ශය මේක මම හිතන්නේ අපිට පාලක විදියට මේක ජනතාව අතරට මේ ආදර්ශය ගෙනියන්න පුළුවන් නම් ඒ කියන්නේ මේ සිදුවෙන සිදුවීම ඇත්තටම ප්‍රචාරය කරන්න පුළුවන් නම් මේට වඩා ප්‍රබල විදියට මම හිතන්නේ අපිට හොඳ අවස්ථාවක් වෙයි සැබෑ චිත්‍රයක් ඒ අනික් තැන්වල මේ සංවර්ධන සැලසුම් ක්‍රියාත්මක කරන්න ඉස්සෙල්ලා ජනතාවට ලබා දෙන්න. ඒ නිසා ඒක ඉල්ලීමක් විතර කරන්නේ. ඇත්තටම ඒක අපි පාලක විදියට අපිට කරන්න පුළුවන් නම් වඩාත් හොඳයි කියන ඉල්ලීම තමයි මම කරන්නේ. බොහොම ස්තුතියි ප්‍රියංකර සහෝදරයා. මේ අපි මේකට යන කලින් ඉරෝමි අර වැලිගම නිවාස සංකීර්ණ සම්බන්ධයෙන් අහපු ප්‍රශ්න ගැන යම් උත්තරයක් දෙන්න පුළුවන්ද? ඔව් සන්තුන් ප්‍රේම් මම ඔයාට මෙසේජ් එකක් දැන් එවන්නම් chat එකේ මගේ ඊමේල් එකත් එක්ක මට පොඩි මෙසේජ් එකක් දැම්මොත් මම කතා කරන්න පුළුවන්. මොකද ඒ කෙටි උත්තරේ තමයි ඒ මේ බිල්ඩිම නැත්නම් ඒ ප්‍රොජෙක්ට් එක කරපු කට්ටිය, ඒ කියන්නේ ෆන්ඩ් නැත්නම් ඩෝනර් හරහා තමයි අපිට බලන්න පුළුවන් මොනා හරි කරන්න පුළුවන්. නැත්නම් අන්තිමට මොකක් හරි මේ කොන්ට්‍රැක්ට් එකක් තියෙනවා නම් ඒ බිල්ඩිමේ නඩත්තුව බාර ගන්න කවුද කියලා ඒ වගේ ડોකියුමන්ට්ස් බලලා අපිට බලන්න පුළුවන් මොකද්ද කරන්න පුළුවන් කියලා. මම මගේ ඊමේල් එක chat එකේ එවන්නම්. මට මෙසේජ් එකක් දැම්මොත් අපිට බලන්න පුළුවන්. ප්‍රේම් මම හිතන්නේ ඔයාට හොඳයි මිස් හොඳයි. මේ මාලිංගලා අනිවාර්යයෙන්ම thank you. සම්බන්ධකම් තියෙන නිසා ඔන්න මාලිග හරහා සම්බන්ධ කරගන්න පුළුවන් ඉරෝමිව. හරි හොඳයි. thank you. හරි මේ එහෙනම් මම හිතන්නේ මේ ඉතාලම මම හිතන්නේ මේ අපේ මට එතුමියගේ නම අනුෂ් මේ අපේ නාගරික කොමසාරිස්තුමිය මතු කරපු අදහසත් මම හිතන්නේ එතුමිය කැමති නම් අපිට මේ Facebook කරා හරි අපිට පොඩි මැසේජ් එකක් දාන්න පුළුවන් නම් එතුමියගේ ෆෝන් නම්බර් එක හරි අපි පොඩ්ඩක් මම හිතන්නේ ටිකක් එකතු වෙලා කතා බහ කරන්න පුළුවන් නම් හොඳයි. මේ ඒතකොට මේ මොඩල් එක වෙනුවට අපිට මොකද්ද ඉදිරිපත් කරන්න පුළුවන් මොඩල් එක කියන එක කියන්නේ. එනිසා මේ ඔබතුමිය කැමති නම් පොඩ්ඩක් අපි සම්බන්ධ වෙලා ඉදිරියට කතා කරමු. මොකද අපි මේක විවේචනය කරනවා වගේම අපි ඉදිරිපත් කළ යුතු මොඩල් එක පිළිබඳ අදහසකුත් ගොඩනගා ගන්න අවශ්‍ය නිසා මම මේ සාකච්ඡාව අවසන් කරන්න නැවත කොලින්ට සහ ඉරෝමිට විනාඩිය ගැන දෙන්න කැමතියි. මට අවසාන වශයෙන් දැනගන්න කොලින්ගෙන් සහ ඉරෝමිගෙන් දෙන්නගෙම ඕගොල්ලෝ වෙන විදිහකට කොළඹ දකින්නවනම් කොලින් උදාහරණයකට කොලින් ජීවත් වෙන්න බලාපොරොත්තු වෙන කොළඹ කොයි වගේ කොළඹක්ද ඔයා දකින්නේ කියන කාරණේ ගැන කොලින්ට ඕනේ කොයි වගේ වෙනසක්ද ඇත්තටම සහ ඉරෝමිටත් යම් විදිහකට කියන්න පුළුවන් නම් ඉරෝමි දකින්න නාගරික සංවර්ධනය urban development එක කොයි වගේ එකක් වෙන්න ඕනේද කියන මම ඉරෝමි යම් විදිහකට ඒක කිව්වා. අපිට නැවත අවසාන වශයෙන් මොකලාද වෙනස් වෙන්න ඕනේ කොළඹ කොයි වගේද වෙනස් වෙන්න ඕනේ කියන ගැන පොඩි අදහසක් කියන්න පුළුවන්ද? විනාඩියක වගේ කාලයක් අරගෙන. කොලින් ඇත්තටම දැන් කවුරුනොත් කැමතිනේ තමන් ඉපදුන ගමක ජීවත් වෙන්න සදාකාලෙක. ඒ වගේ තමයි හැමෝටම ඒ අයිතිවාසිකමක් තියෙනවා, හැමෝටම ආසාවක් තියෙනවා ඉපදුන දැන්. දැන් අපි නම් ඇත්තටම දැන් මම මගේ පර්සනල් ගත්තොත් අපි මම පොඩි කාලේ ඉඳන් ඇතුනේ ඔය කොළ මතේ කියන තැන. ඔය ඉඩමේ. ඒතර මම ආසයි මම ඇදිලා මම ජීවත් වෙන්න එතන ආසයි. මොකද අපි පොඩි කාලේ ඉඳන් ඇදලා තියෙන්නේ එතන පරිසරයට. එතන මොනවා වුණොත් අපි ඉපදුන දැනනේ. එතකොට අපි ආසයි එතන එන්න. එතකොට සාමාන්‍ය ජීවත් වෙන්න කවුරුනොත් ආසයි සීලම ෆැසිලිටිස් එක්කනේ කවුරුනොත්.
අපි එතන ඉඩමක් තිබ්බොතර අපි අදා ගන්නවා. අපි ඔටෝමැටික් යද්දී අපිට මේ එට අනිද්දාට බැරි නම් හරි තව අවුරුදු 10න් හරි අපි ඒ ටාගට් එක යනවා. හැමෝම මේ මාසයි වාහනයක් කරගෙන ලස්සනට ජීවත් වෙලා කවදාවත් අපි ආස නැහැනේ දැන් ඉන්න තත්ත්වෙම ඉන්න අපි ආස අපිටත් ආස නැහැ අපි අපේ එන නෙක්ස්ට් ජෙනරේෂන් එකත් ආස නැහැ. ඒකට අපි හැම වෙලේම හිතන්නේ ඉස්සරහට යන්න. දැන් මෙතන තියෙන ප්‍රශ්නේ දැන් එක්කෝ ඒ වගේ අර ඉරෝමිස් කිව්වා වගේ එක්කෝ අපිට ඒ අදාළ තැන්වල අදලා දෙන්න ඕනේ. හරිද ෆස්ට් එක. එහෙම නැත්නම් අපිට දැන් ඉඩම ඇත්තටම ඉඩම දැන් අපිට අයිති ඉඩමන්නේ. දැන් හැමෝටම ඉඩම් අයිති. ඉඩම් අයිති ප්‍රශ්න තියෙන්නේ දැන් ඔය දැන් ඔය ඉස්සරව ඇවිල්ලා ඉඩම් වලට ඇවිල්ලා ඉඩම් වල ඉද්දි ඔය දැන්නේ ඔය ඩෙවලොප්මන්ට් කියන සිනාරියෝ එකේදී මිනිසුන් ඒ අදාළ නිලධාරීන්ට ඕනලා තිබ්බේ තියෙන්නේ ඒ ඉඩම් කලින් ඒව කවුරුත් බැලුවේ නැහැනේ. ඒකට අපි ඇත්තටම ආසයි අපිටම කියලා ගියක් තියෙද්දි අපිටම කියලා ගොඩක් වෙලාට මගේ පර්සනල් ඔපිනියන් තියෙන්නේ ලෑන්ඩ් එකත් එක්ක ගියක් ඉන්න. එහෙම නැති වුණොත් සාමාන්‍ය ඔය අයිතිවා මේ කියන්නේ ළමයින්ට සෙල්ලම් කරන්න පුළුවන් ග්‍රවුන්ඩ් එකත් එක්ක ඔය තරුණයන්ට සෙල්ලම් කරන්න පුළුවන් ජිම් එකත් එක්ක එඩියුකේෂන් ඇන්ඩ් නොලෙජ් එක වර්ධනය කරන්න පුළුවන් ලයිබ්‍රරියක් තියෙන්න ඕනේ. ඒවා තමයි මৌলিক අයිතිවාසිකම් කියලා අපි හිතන්නේ. කියන්නේ ලොකුවට දැන් කවුරුනොත් කැමති නැහැනේ. මම මැද ඉද්දි මගේ වටේ ගෙවල් 300ක් 400ක් ඉද්දි මම උනොත් කැමති නැහැනේ. ඉන්න තඳුනොත් කැමති නැහැනේ. මෙතන කවුරුත්ම කැමති නැහැනේ. එහෙම සද්දෙපත් දෙන්න. අපිට ඕනේ මේ වගේ නිදහසක්. අපිත් අනිත් මිනිස්සුන් වගේ ජීවත් වෙන්න ආස මිනිස්සු. අපිටත් ඕනේ මේ වගේ නිදහස පරිසරයක් තියෙන නිදහසේ පරිසරයක් තියෙන්න ඕනේ. ඉගෙන ගන්න පතාවන්නක් තියෙන්න ඕනේ. අපේ පර්සනල් ලයිෆ් එකට මේ ඉම්ප්‍රූව් කරගන්න අපිට chance එකක් තියෙන්න ඕනේ. ඉතින් දැන් වුණොත් මම මෙතන කතා කරන්නේ මේ දොර වහගෙන මගේ කාමරේ දාගෙන මම දොර වහගෙන කතා කරන්නේ. ඇයි එළියේ ශබ්ද යන නිසා. ඉතින් ඒ වගේ අර අපේ එක්සැම්පල් එකක් ගන්නවා නම් කොළඹ සර්න් වල තියෙනවා ටොරෙන්ටන් ෆ්ලැට්ස් කියලා. ඒක මං හිතන්නේ මම අරිට දන්නේ අවුරුදු ඒ කියන්නේ ඒ කාලේ අදපු ඒ ස්කීම් එකක්. ඒකේ වැඩි වුණොත් තට්ටු 4යි තියෙන්නේ. තට්ටු 4යි තියෙන්නේ. ඒ ෆ්ලැට්ස් වලට ඩීඩ්ස් තියෙනවා. ඒ කියන්නේ ඩීඩ්ස් තියෙනවා ඇති. මැද තියෙන ලොකු ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඒ මැනේජ් කරන්න වෙනම කට්ටියක් ඉන්නවා. ඉතින් ඒ මිනිස්සු ඉන්නේ ලස්සන සන්තෝෂ ලස්සනට ඉන්නවා. දැන් අර අම රටක අපි තියෙනවානේ ඉන්ඩෙක්ස් ඒ කියන්නේ හැපිනස් ඉන්ඩෙක්ස් එකක් තියෙනවා. මම කියනවා නම් සියලුම ෆ්ලැට් වල ඉන්න හැපිනස් ඉන්ඩෙක්ස් එක අරන් බැලුවොත් 0 තමයි ඇත්තේ. 0 නෙමෙයි 0.0 ඇති ඕන්න. ඉතින් ඒ වගේ පුළුවන් නම් මිනිසුන් ගැනත් හිතලා ඒ ඩෙවලොප් වෙන්න ඕන රටක් විදිහින් ඩෙවලොප් වෙන්න ඕනේ. අනිත් පැත්තේ මිනිස්සු සතුටින් ඉන්න ඕනේ. මිනිස්සු ඉස්සරහට යන්න ඕනේ. ඒ වගේ මිනිසුන් ගැනත් හිතලා ඩෙවලොප්මන්ට් වෙනවා නම් හොඳයි කියලා තමයි මගේ තියෙන්නේ. ඒක ෆ්ලැට් එකක් වුණොත් හරි එකයි ලෑන්ඩ් එකක් වුණොත් හරි එකයි. මිනිසුන් සතුටින් ඉන්න ඕනේ. මේ වගේ නිකන් ඇවිල්ලා ප්‍රිසන් වලට දාලා මිනිසුන්ව ඉර කරන් ඉඳලා හරියන්නේ කවදාවත් මිනිස්සු ඉස්සරහට යන්නේ නැහැ. අර ඉටපු ස්ටම්ප් ඉටපු වතු විදියමට තමයි තාම තියෙන්නේ. වෙනසකට තියෙන්නේ අපි ඉස්සරට ඒ ලෑන්ඩ් එකේ දැන් තියෙන උඩට ඉන්නේ. එච්චරයි තියෙන වෙනසකට. thanks කොහොම ස්තුති කොලින් මේ ඉරෝමි මොනාරි අපිට අවසාන වශයෙන් කියන්න තියනවාද? Thank you, Sandun. Yes, I think Colin has said everything that needs to be said, so I'm not going to have a long answer. But I just want to say, I think I share his sentiments. What I would like to see in Colombo is a fair and equitable city where, you know, like he said, everyone has the freedom to dream, to aspire to things, to send their children to the schools they want, to live in the kind of houses that they want to. And what I also want for Colombo is for it to be accessible and affordable for everyone, that we can, you know, take a bus or a train into the city without being in traffic for hours, that we can, that people can afford the bus fare or the train fare, that a woman can go in a bus or a train without facing sexual harassment, that we can walk on the road in the night or go to a park feeling free, that anyone can feel like they can go to any place in Colombo and, you know, live the kind of life that they want to, and that, you know, that development happens on people's terms, that development doesn't have to be luxury condominiums and 100 shopping malls, that development or a smart city can be a lot of public space, good schools, where good job opportunities, you know, where we are conscious of climate change and, you know, work towards a city that is addressing very key issues around pollution, sewage and climate change and things like that. So, you know, just very short, more equitable cities, healthy cities, and like Colin said, a happier city for people. Thank you, Romi. බොහොම ස්තුතියි නම් මම හිතන්නේ අවසාන පණිවිඩය තමයි මම හිතන්නේ අපිට ගෙනියන්න තියෙන්නේ. කොළඹ නැත්තම් නාගරික සංවර්ධනය කියන්නේ නගරේ හැදෙන ලොකු බිල්ඩින් හරි, ලස්සන උද්‍යාන හරි, ඇවිදින්න මන්තිරු හරි
මෙව්ව පමණක් නෙමෙයි මේ සමනාද සාප්පු සංකීර්ණ පමණක් නගරයක සංවර්ධනය කියන්නේ ඒ නගරේ ඉන්න මිනිස්සුන්ගේ ජීවිත සංවර්ධනය කරන්න පුළුවන් සංවර්ධනයක්. මම හිතන්නේ කොලින් එක ලස්සනට අන්තිමට කිව්වා කොළඹ කියන්නේ අපේ ගම කියලා. මම හිතන්නේ ලංකාව පුරා මේ වෙනකොට සිද්ධ වෙමින් තියෙන්නේ මේකයි. මිනිස්සුන්ව සංවර්ධනය කියන නාමයෙන් තමන්ගේ ගම් වලින් එළවමින් ඉන්නවා. ඒක කොළඹ සිද්ධ වෙනවා. ඒක තුරේ සිද්ධ වෙනවා. වතුකරේ සිද්ධ වෙනවා. හැමතැනකම අපි මේ සංවර්ධනය කියලා කරන්න උත්සාහ කරමින් ඉන්නේ. මිනිස්සු අයිති නැති, මිනිස්සුන්ට අයිති නැති වෙන කාගේදෝ සංවර්ධනයක් කරමින් ඉන්නවා. ඉතින් ඒ නිසා අපේ මේ අරගලය මේ සංවර්ධනය කියන එක අපි නැවත කොහොමද අලුතෙන් දකින්නේ? මිනිස්සුන්ට තමන්ගේ භූමියේ අයිතිය හිමි වෙන, මිනිසුන්ට තමන්ගේ සංවර්ධනයේ අයිතිය හිමි වෙන ඒ සංවර්ධනය කියන එකේ ප්‍රතිලාභ ඒ මිනිස්සුන්ට ඒ භූමියේ ජීවත් වෙන, ඒ ගමේ ජීවත් වෙන ඒ මිනිස්සුන්ට යන අනාගත පරම්පරාවට යහපත් ජීවිතයක් ගෙවන්න පුළුවන් සංවර්ධනයක් උදෙසා මං හිතන්නේ අපි හැමෝම අරගල කරන්න වෙනවා. ඒ ගමනක් නෙමෙයි මේ වෙනකොට ලංකාවත් ලෝකයෙන් යමින් තිබෙන්නේ. ඒ නිසා මේ සංවර්ධන සමස්ත සංවර්ධන ගමම්මග සම්බන්ධයෙන් අපිට ලොකු අරගලයක් තියෙනවා. ඉතින් ඒක තමයි ඉඩම් අයිතිය සඳහා වන ජනතා සන්ධානය හැටියට අපි උත්සාහය මේ සෑම ප්‍රජාවන්ම එකතු කරගනිමින් මේ ගමන ඉස්සරහට යන්නේ. ඒ නිසා මම හිතන්නේ අපේ සාකච්ඡාවට අලුත්ම වටිනාකමක් අද දවසේදී එකතු කරා. විශේෂයෙන්ම ඉරෝමි සහ කොලින්ගෙන් මම හිතන්නේ කොලින්ගේ අත්දැකීම අපිට ඉතාම වැදගත්. ඒ හින්දා අපි සුබ පතනවා කොලින්ගේ අරගලයට තමන්ගේ මිනිසුන්ට වඩා හොඳ ජීවිතයක් අත්කර ගැනීම උදෙසා කොලින් තරුණයෙක් හැටියට මම හිතන්නේ ඉතාම නිර්භය අරගලයක මේ වෙලාවේ නිරත වෙලා ඉන්න. ඉතින් ඒ අරගලයට අපි සුබ පතනවා. අපිට පුළුවන් හැම ආකාරයෙන්ම ඔබ සියලු දෙනාටම එකතු වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉරෝමිට නැවත වතාවක් අපි දන්නා ඉරෝමි සෑහෙන කාලයක් තිස්සේ මේ කාරණේ සම්බන්ධයෙන් දිගින් දිගටම මතු කරමින් ඉන්නවා. සහ මේ සම්බන්ධ වෙච්ච සියලුම දෙනාට මම හිතන්නේ ඉරිදා හවස කියන්නේ මේ වැඩ වගේ වැඩකට සම්බන්ධ වෙන්න හොඳ වෙලාවක් නෙමෙයි බොහෝ දෙනෙකුට. නමුත් මම හිතන්නේ අපිට හොඳ සහභාගීත්වයක් තිබුණා. Zoom හරහා මම හිතන්නේ 30කට වඩා වැඩි සංඛ්‍යාවක් හැමතිස්සෙම රැඳී සිටියා. Facebook කරත් විශාල පිරිසක් රැඳී සිටියා. ඉතින් ඔබ සියලු දෙනාටමත් බොහොම ස්තුතියි. සුබ රාත්‍රිය. සුබ රාත්‍රියක් වේවා.